Okay, so we'll start today's part. We are continuing with the past paper discussion. අපි ඉන්නේ පෞගිය ප්‍රශ්න පත්‍ර සම්බන්ධයෙන් කතා කර අපි කතා කරන්නේ ER සම්බන්ධයෙන් අපි 2014 දක්වා ඔක්කොම ටික කරා. නිසා පටන් ගන්න 2015 පේපර් එක. මම හිතන කට්ටිය ඉලිලා තියෙන නිසා අපිට රටකලා වැඩේ කරගෙන යන්න පුළුවන්. 2015 අවුරුද්දේ ප්‍රශ්න අපිට ER වලින් දෙකක් තියෙනවා. නේද? එකක් structure එක අනිත් එක essay එකේ. So first we try to move to the structured part. අපි යමු structured part එකට. සර් අපි 14 වෙනකන් නේද කරේ? 14 කරේ නැද්ද? එදා. හරි අපි 13 වෙනකන් කරේ. right අපි 14ට යමු. කිසි ගැටලුවක් නැහැ අපි 14 යමු එහෙමනම්. මට මතක 14 කරා කියලා. නමුත් අපි කරමු 14. Okay, so we go for 2014. 2014 එකේ තායි ප්‍රශ්න දෙකක් තියෙනවා අපිට හොඳ ප්‍රශ්න දෙකක් ස්ට්‍රක්චර්ඩ් එකේ එකයි essay එකේ එකයි. වනපෙද හැම අවුරුද්දෙම ප්‍රශ්නයක් කරලා තියෙන නිසා අපිට මේ ප්‍රශ්නේ ඉතා වැදගත්. ලකුණු ගන්නත් එච්චරම අමාරු එකක් නෙමෙයි. සාපේක්ෂව ගත්තොත් පහසු එකක් තියෙන නිසා අපිට ලකුණු ගන්න පුළුවන්. මොකද හැම ප්‍රශ්නයක්ම එහෙම සංකීර්ණ වශයෙන් කියන්නේ ගොඩාක් සංකීර්ණ ප්‍රශ්න දීලා නැහැ. අපිට සෑහෙන ලකුණු ගන්න පුළුවන්. right. අපි කතා කරන්නේ මෙන්න මේ ප්‍රශ්නේ සම්බන්ධයෙන් 2014 it is something of අපි කියන converting of ER diagrams or the database structures. හරි. අපි කියන්නේ ER එකක් අපි database එක නැත්තම් බගු වලට පරිවර්තනය කිරීම සම්බන්ධයෙන් අහන්නේ අපෙන් අපිට උත්තර ලියා ගන්න පුළුවන් වෙයි. මම හිතුවා ඔයගොල්ලෝ ලියලා තියෙන නිසා අපිට එච්චරම කරදරයක් නැහැ. අපිට මෙන්න මේ වගේ වගු දෙකක් දීලා තියෙනවා. ඊට පස්සේ මේ වගේ ER එකක් දීලා තියෙනවා. නේ? දැන් අහන්නේ A B C D E සඳහා සුදුසු ලේබල් මොනවද කියලා. කට්ටියට පුළුවන් දැන් ටට්ට කරලා දාන්න තමන් තීරණය කරපු දේවල් නේද? තමන් හොයාගත් දේවල් බලමු දාලා කොහොමද හරියන්නේ කියලා. Okay, put all the people whatever things you have identified for this A B C D E 2014 A B C D E කියන වලට ගැලපෙන්නේ මොනවද? මේ chart එකත් බැලුවාම නේද? ලේසි ප්‍රශ්න ඔයගොල්ලන්ට පේනවා. ඉක්මනින් දාමු කට්ටිය. දැන් අපි මේ මැප් කරනවා 1 to 1 මැපින් එකක් කියන්නේ අපි කතා කරා කොහොමද ER එකක් ටේබල් වලට මැප් කරන්න කියලා නේද? ඒක නිසා අපිට දැන් මේක බැලුවාම තේරෙනවා. ඉක්මනින් දාමු. ඔබාසුරුගේ උත්තර හරි. සාලිතේගේ උත්තර හරි. මලිතේගේ උත්තර හරි. දේශිකගේ උත්තර හරි. රශිනී අපි උත්තර දාද්දී හැමතිස්සෙම මම හැමතිස්සෙම දෙන උපදෙස තමයි ප්‍රශ්නය තුල තියෙන වචන ගන්න. ප්‍රශ්නය තුල තියෙන වචන. පිටින් වචන ඉම්පෝට් කරන්න එපා අවශ්‍යතාවයක් නැතුව. ඉතා වැදගත් මම මේ කියන සරල උපදෙස. ඒ කියන්නේ හැමතිස්සෙම අපි උත්සාහ කරන්නේ ප්‍රශ්නය තුල තියෙන වචන ගන්න. මම හැමතිස්සෙම කියන්නේ සමහරට ප්‍රශ්නය තුල තියෙන වචනේ වැරදි. ඒක නිකන් කුණු හරපයක් වගේ. කරන්න දෙයක් නැහැ. ඒක එහෙම දාන්න. මොකද අපි අපේ වචන දැම්මොත් මාකින් ස්කීම් එකත් එක්ක බලද්දි ගැටුමක් ඇති වෙනවා. ඒතර ගුරුවරු මාකින් ස්කීම් එකට යැපෙනවා. Teachers are depend on marking scheme. Even though it is a guide for the marking, they are depend on that. එනිසා අපිට එතන යම්කිසි පොඩි ගැටලුවක් තියෙනවා. හැමතිස්සෙම මේ ප්‍රශ්නය තුල පේන වචන ගන්න මම කියන්නේ. සමහරට මේ දීලා තියෙන සමහර වචන කැතයි. ගැලපෙන්නේ නැහැ. කුණු හරපයක් වගේ. බැරදි. කරන්න දෙයක් නැහැ. Use it. ඒවා එහෙම පාවිච්චි කරන්න. මොකද එහෙම නොකරොත් තමන් යම්කිසි මට්ටමකදී ගැටලුවකට පාස් වෙනවා. ඒක ලකුණු නොදී ඉන්න පුළුවන් එක පැත්තකින්.
ලකුණු අඩු කරන්න පුළුවන්. හැබැයි ප්‍රශ්නය තුල වචනේ අපි ඒ වචනම පාවිච්චි කරොත් ඒගොල්ලන්ට ඒකට මුකුත් කරන්න බෑ. තේරුණාද? රශිනි දාලා තියෙන එක මම කියන්නේ මම උත්තරේ වැරදි කියනවා නෙමෙයි මේක අසාර්ථකයි. උත්තරේ තේරුම් ගන්න අසාර්ථකයි. It is not successful. It is not a wrong answer but it is some kind of unsuccessful. ඒක යම් මට්ටමකට අසාර්ථකයි. වැරදි කියන කතාවනේ මම කියන්නේ අසාර්ථකයි. එතකොට අර අපි විභාගයකනේ සාර්ථකත්වනේ බලාපොරොත්තු වෙන්නේ. So examination we think about the successful. How to do the successful. So this is some kind of a issue. යම් ආකාරයක ගැටලුවක් තියෙනවා. අපි වචන පාවිච්චි කරද්දී මම හැමතිස්සෙම කියන එක තමයි. අපි ප්‍රශ්න පත්‍රය තුල තියෙන වචන පාවිච්චි කරනවා. ඒක එකක් ආරක්ෂාකාරී ඊළඟට ඒක මැප් වෙනවා මාකින් ස්කීම් එකත් එක්ක. ඒගොල්ලෝ වරද්දපු අපිට කරන්න දෙන්නේ. ඕන්න නැති වරහන් වල මේක වඩා හොඳයි මෙහෙම ලියන්නේ කියලා. වරහන් වල ලියන්න මම එහෙම ලියන. ඒ නිසා ඉතින් රශිනික උත්තරේ පොඩි උත්තරේ හරි. නමුත් මම කියන අසාර්ථකයි උත්තරේ. මොකද ප්‍රශ්න පත්‍රෙත් එක්ක ගැලපෙන්නේ නැති බවක් මට දැනෙනවා. සුපුරුදු පුතාගේ උත්තරේ හරි. ආදිත්‍ය උත්තරේ හරි. රශිනි දැන් හරි උත්තරේ. තිසරුණිගේ උත්තරේ හරි ගැටලුවක් නැහැ. හෂිනිගේ උත්තරේ හරි. අනෙක් අය තව ඉන්නවනේ කට්ටිය නේද? අනිත් අයත් උත්තරේ මට දාන්නකෝ. දැන් මේක හරිම සරල ප්‍රශ්නයක් අහන්නේ අපෙන්. එච්චර ලොකු ප්‍රශ්නයක් නෙමෙයි අහන්නේ. දැන් මේ ER එක මැප් කරන්න කියනවා වගු වලට. නැත්නම් වගුව මැප් කරන ER වලට. දැන් ඇත්තටම අපි කරන්නේ සාමාන්‍යයෙන් ER එකයි මැප් කරන්නේ වගු වලට. සාමාන්‍යයෙන් වෙන්නේ ඒකයි. ඉතින් මේගොල්ලෝ මේක එච්චර අටුවක් නෑ. අපි දැන් අපි ගත්තොත් මේකේ මේ ER කොටස අපි මැප් කරගත්තොත් මේ කොටස මැප් කරගත්තොත් අපිට ටේබල් එක හැදෙනවා house කියලා. field එකයි house name එකයි name එකයි. ඒතර ඒ කියන්නේ අනිවාර්යෙන් name. ඒක අපි කිසිම එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. ඊට පස්සේ මේ කතාව කියනවා one house has many students. ඒතර මේක B කියන්නේ එකයි නේද? මේ කියන්නේ many. ඊට පස්සේ D සහ E මේ දෙක. ඒතර මේ දෙකට අපිට එන්නේ දැන් මේකේ student ID එක තියෙනවා, ID එක තියෙනවා නේද? ඒතර දැන් මේකේ ඇත්තටම මේ house ID එක මේක එකක් නෙමෙයි. house ID මෙයාට අයිති නෑ. ඒ කියන්නේ මේ table දෙක normalize වෙලා නෑ තාම. ඒකයි මේ කතාව තියෙන්නේ. So it is not normalized. එතකොට මේක මගේ තර්කයේ විදිහට මේක නෙමෙයි මේ මැප් වෙලා තියෙන්නේ. 1 to 1 මේ කියන්නේ. මේ ER එක මෙතන අරගෙන නෙමෙයි මගේ තර්කය අනුව. මේ මොකද house ID එකක් මේකේ පේන්නේ නැහැ. මේ ස්ටුඩන්ට් කියන එකේ නැහැ. ඒක අදින මෙතනට ඒක ගන්න වෙන්නේ. මේ රිලේෂන්ෂිප් එකට. එතකොට මේක මෙතනින් අයින් වෙන්න ඕනේ. හරි? එතකොට මේකේ තුන දෙකයි. එතකොට name එකයි grade එක. එතකොට මොකක් හරි ආදේශ කරන එකකට නෙමෙයි. එතකොට මේක D සහ E වලට මොකක්ද ආදේශ කරන ගැටලුවක් නැහැ. කෙනෙකුට කියත හැකි D කියන්නේ name, කෙනෙකුට කියත හැකි E කියන්නේ name. ඒක ඒතර අනිත් පැත්ත එකද? එතකොට ප්‍රශ්නයක් නැහැ. දැන් උත්තර දාපු කට්ටියගේ උත්තර හරි. ගැටලුවක් නැහැ. අපිට ඒකට උත්තරේ දැන් ඔයගොල්ලෝ හරියට දීලා තියෙනවා. හරි? ඉතින් උත්තර දාපු නැති කට්ටිය ගැන මට වෙලා කරන්න දෙයක් නැහැ. මම කියන රට උත්තර දාන්න. ඒතර අපිට මේ උත්තර වලට යම් කිසි ආකාරයක කමෙන්ට් එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේක අපින් කියනවා ස්ටුඩන්ට් සහ හවුස් අතර සම්බන්ධතාවය. අපිට පැහැදිලි කරන්න ඕනේ. කොහොමද ඒක පැහැදිලි කරන්න කියලා. අපි එක වාක්‍යයක් කියන්න තියෙනවා. නේද? අපි දැන් මෙතන පැහැදිලිව මෙතන අපි ලිව්වා one to many කියලා. සරල අවස්ථාව වෙන්නේ මොකද්ද? එක නිවාසයක් සඳහා ශිෂ්‍යයෝ රාශියක් ඉන්නවා. In the simple context, one house can have many students. That's a normal context in schools. ඒක අපි පාසල් වල දාන නිසා මේක අපිට ලියා ගන්න පුළුවන්. අපි ලියනවා ඒක සම්බන්ධතාවය one to many. So one house can have many students. නැත්නම් many students are in one house. ඒතර එක නිවාසයක ශිෂ්‍යයෝ ගොඩක් ඉන්නවා. නැත්නම් අනිත් පැත්තේ කියනවා ශිෂ්‍යයෝ ගොඩක් එක නිවාසයක ඉන්නවා. අපි ඒ කතා දෙකෙන් එකක් කැමති පත්‍ර ලියලා අපිට වැඩි පහසුවෙන්ම කරගන්න පුළුවන්. මම ඒක ලියා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට සම්බන්ධයෙන් මෙතන C සහ D අඳුරගත්ත නිසා you can easily write the answer for B. බලන්න මේක හරිම සරල ප්‍රශ්නයක් මේ අවුරුද්දේ ලකුණු ඔක්කොම ගන්න පුළුවන් ප්‍රශ්නයක්. All the student can gain the total mark for this case because this is a very simple and easier question in this year.
හරිම පාසු එකක්. හරි. නිසා අපිට B එක ගැන පොඩ්ඩක් ලියන්න දෙයක් මේ. ඉතින් සාමාන්‍යයෙන් මෙච්චර ඉඳ තිබ්බට මෙච්චර ගොඩක් ලියන්නේ නැහැ. මේක ඉතින් ඇත්තටම එක වාක්‍යයක් ලියන්න බෑ. එක වාක්‍යයයි. 1 to 1 කියන කතාවම එක පැහැදිලි එක වාක්‍යයයි. මෙච්චරට අවශ්‍ය වෙන්නේ නැහැ. නවතින් සාහිත්‍යය වැඩි දෙනවා මොකද ඒගොල්ලෝ කියන්නේ බලාපොරොත්තු වෙනවා ළමයින්ගේ රත් අකුරු ලොකු අකුරු එහෙම ඒ නිසා ඊටට වැඩි නිසා ඒක ඔයගොල්ලෝ පාවිච්චි කරන්න මේකෙන් බලාපොරොත්තු දිග උත්තර බලාපොරොත්තු වෙන්නේ නැහැ හරි එක වාක්‍යයක් හොඳටම ප්‍රමාණවත් මම ඒක තේරුණායි කියලා රයිට් අපි යන් එනම් මෙතනට අපෙන් අහනවා මේ C එකේ උත්තරේ C1 මට ටග උත්තරේ දාන්න බාන කට්ටිය වොයිස් වලින් කිව්වත් කන උත්තරේ දාන්න පුළුවන් වොයිස් වලින් කියන්න පුළුවන් උත්තරේ දාන්න බලන්න C1 C1 දැන් අහන්නේ මේ වගේ අපි ගැහුවොත් SQL ස්ටේට්මන්ට් එකක් මේකේ උත්තරයක් දෙනවද නැත්නම් එරර් මැසේජ් එකක් දෙනවද එරර් එකක් දෙනවා නම් ඒකට හේතුව මොකක්ද අවුට්පුට් නැත්නම් එරර් නම් එරර් එකට හේතුව ඇත්තටම අහන්නේ දෝෂය ප්‍රකාශන අපිට දෝෂය ලියන්න බෑ SQL වල එන එක MySQL එන එක 아무ත් අපිට දේශවලට හේතුව කියන්න පුළුවන් මෙන්න මේක අපේ හේතුව කියලා අපිට කියනවා හේතුව ඇත්තටම අහන්නේ දෝෂය කියන එක හේතුව අහන්නේ what is the reason for this error if it produce an error හොඳට ටගල් දාන්න බාන්නේ එහෙනම් C1ට දාන්න ඊට C2ටත් දාමු ටක් ගාලා වොයිස් වලින් කිව්වත් කමක් නැහැ පුළුවන් කට්ටිය ඔව් අපිට සුපුන් උත්තරයක් දානවා තිසරුණී උත්තරයක් දානවා මලිති උත්තරයක් දානවා සාලිත උත්තරයක් දානවා දැනට මේ උත්තර අසාර්ථකයි දැනට මේ ඔක්කොමලා දාපු උත්තර අසාර්ථකයි අනික අය දාන්න මට උත්තර කියන විස්තර මේවා මේ විස්තර ගැන අපිට බලන්න ඕනේ දේශක ප්‍රශ්නය හොඳට කියවන්න ප්‍රශ්නය මොකක්ද අහන්න එක හොඳට කියවන්න ප්‍රශ්නය කියවන්න නැතුව උත්තරේ ලිව්වොත් තමන් අමාරුවේ වැටෙනවා ප්‍රශ්නය ඉතාමත් පැහැදිලිව කියවන්න මේ තමයි දෙන ඩේටා ෂීට් දෙක නැත්නම් ටේබල් දෙකේ දත්ත ටික මේ දත්ත හොඳින් බලන්න ඕනේ අපිට ලැබෙන අවුට්පුට් එක ලියන්න මලිති මේ උත්තරෙත් තාමත් අසාර්ථකත්වයක් තියෙනවා මේ උත්තරේ තාමත් අසාර්ථකත්වයක් තියෙනවා අනෙක් අයත් මට උත්තරේ දාන්න මොකද්ද මේකෙන් අහන්නේ මොකද්ද මේකෙන් බලාපොරොත්තු වෙන්නේ කියලා බලලා ඉතා වැදගත් තමන් අහන ප්‍රශ්නෙට නිවැරදිව උත්තර දෙන එක. නිවැරදිව උත්තර දෙන එක. ඊළඟට සාර්ථක උත්තරයක් දෙන එක. කාරණා දෙකක්. උත්තරය නිවැරදි කියන එකක් සාර්ථක කියන තව එකක්. ඒ දෙකම එන්න ඕනේ තමන් අවසානයේදී මේක ලබා ගන්න. දැන් මේ කමාන්ඩ් එක ටයිප් කරොත් මේ ස්ටේට්මන්ට් එක ටයිප් කරොත් SQL වල MySQL ඇතුලේ මොකද්ද අපිට දෙන උත්තරේ? අපිට උත්තරේ කොහොමද පෙන්වන්නේ?
ඉතා වැදගත් වෙන්නේ ඒකයි. දැන් මේක එක පැත්තකින් ප්‍රැක්ටිකල් වලට බලපෑමක් කරනවා. Partly it is thinking about the how students have practiced this one, whether they have practiced this one. මේක ළමයි ප්‍රැක්ටිකල් කරලා බලද්දී අදහසක් තියෙනවා. ඒක පැත්ත. The next one is the theory part. Theoretically මේකේ දෙන දෙයක් තියෙනවා. දැන් මෙහෙම උත්තරේ ගැහුවොත් අපි අපිට උත්තරේ පෙන්නන්නේ කොහොමද? අපිට ටේබල් එකේ heading ටික අර field name ටික පෙන්නනවද නැද්ද? පළවෙනි කාරණේ. නේද? නේද? දැන් සාල්ත දානවා අපිට උත්තරයක්. නේද? ඒකද ඇත්තටම ලැබෙන උත්තරේ. ඒතර අපි ඇත්තටම මේකේ කරන්න ඕනේ මොකක්ද? අපි අනිවාර්යෙන් අර field name ටික heading ටික උඩින් ලියන්න ඕනේ. මොනවද heading ටික? මෙන්න මේ heading ටික. Student ID, name, grade, house ID. මේවා spelling වෙනස් වෙන්න බෑ. මේ වගේම තියෙන්න ඕනේ. capital simple බෙදී බලපාන එකක් නැහැ. හැබැයි හැමතිස්සෙම මම කියවනේ ඔයගලන්ට මම දැන් කතා කරද්දී පටන් ගන්නෙම කිව්වේ තියෙනව එහෙම ලියන්න. මේ තියෙන capital simple ඒ විදිහටම ලියන්න. වඩා වැදගත් වෙන්නේ ඒකයි. එතකොට කාටවත් මුකුත් කියන්න බෑ. It doesn't matter the capital simple whenever you do that one, but you write as it is. මේ වගේම ලියන්න. ඊට අහන්නේ HS 3 මේ රෙකෝඩ් එක. So අපි ලියන්නේ කොහොමද? අපි heading ටික ලියනවා. heading ටික ලියලා පළවෙනි පේලියේ. heading ටික මම පළවෙනි පේලියේ ලිව්වා. දෙවෙනි පේලියේ ඇත්ත විස්තර ටික ලිව්වා. heading ටික අත්‍යවශ්‍යයි. If you do not write the field names, 1 mark deducted. ලකුණු දෙකක් දුන්නා. එක ලකුණක් heading ටික ලියනකොට දෙවෙනි ලකුණ මොකටද දුන්නේ? අර ඇත්ත විස්තර එනකොට. නේද? එතනදී හැමතිස්සෙම අර capital simple අකුරු ඒ වගේම ලියන්න. ඒ වගේම ලියන්න. ඒක තාමත් වැදගත්. හරිද? මාකස් මේ පැහැදිලිව කිව්වා ස්පෙලිං මිස්ටේක් වලට කපන්න, මිස්මැචිං ස්පෙලිං වලට කපන්න කියලා කිව්වා. පැහැදිලිව කිව්වා. හරිද? ඒ සාමයේ උඩ කොහොමද තියෙන්නේ? ඒක තමයි මේ විභාගයේ බලන ඇන්ගල් එක ඒගොල්ලෝ. මම කියද අපි විභාගෙන් ලියන්නේ අපිට ඕනව ලියන්න බෑනේ. අවිභාගයෙන්. එතකොට අපි මේකෙදි ඉතාමත් වැදගත්. හරිද? ඔව් උත්තරේ පෙන්නද්දී අපිට දැන් අහනවා සුපුන් අහනවා අපෙන් ටේබල් එක කමනේ ටේබල් එක දැම්මට. ටේබල් එක දැම්මට කමක් නැහැ. අර ටේබල් එකක වගේ අපිට මෙහෙම ඇඳලා ටේබල් එක දැම්මට කරන්න. මොකද ඇත්තටම මයිසු ඇතුලේ ටේබල් එක ඇඳලා පෙන්නන මෙහෙම ටේබල් එක ඇඳලා නේද? මෙහෙම ඇඳලා පෙන්නන කමක් නැහැ. ෆීල්ඩ් නේම් අනිවාර්යයි. ඇත්ත විස්තර අනිවාර්යයි. ස්පෙලිං ඒවම ලියන්න. අකුරු වචන ඒවා එහෙම ලියන්න. මෙහෙම ටේබල් එකකට කමක් නැහැ. Actually in the MySQL shows in a table structure. ඇත්තම වගුවක් ඇඳලා ඔය ඉරි අඳිනවනේ නේද? අපි යා අඳින කඩේරි වලින්. ඒ කඩේ අඳින DOS එක නිසා. DOS එකේ කඩේලින් පෙන්නන්නේ. DOS එකේ. මොකද අපි බලන්නේ DOS prompt එකේනේ. ඒ නිසා ඒක යාර SQL prompt එක DOS type නේ. ඒකට ඒකේ පෙන්නන්නේ අපිට command prompt එක නිසා අපිට පෙන්නන්නේ අර ඉරි වලින්. තනි line table නැදෙන්නේ නේ. හරිද? මොකද අපි මේකේ practical කරා. practical බැලුවා අපි. ඔකට මතකයිනේ. ඒක තමයි විභාගෙදී අර ලකුණු අඩු කරන්න ප්‍රධාන හේතුවක් වුණේ. This is a practical oriented subject. You must write the answers as they expected. දැන් බලන්න ඕගොල්ලෝ ලියපු උත්තරවල ලකුණු දෙකක් දුන්නා හැමෝටම එකයි හම්බුනේ. ඇයි? අර කියන කෑල්ල ඕගොල්ලෝ ෆලෝ කරන නිසා. හරිද? ඒ නිසා පරිස්සම් වෙන්න උත්තර ලියන්න. අපි ඒක ඇත්තටම මේ පාස් පේපර්ස් ටික ගන්න මොකද පාස් පේපර්ස් එකේ මාක් ස්කීම් එකකුත් තියෙනවානේ ගයිඩ් එකකුත් තියෙනවා. අපිට හරියටම කියන්න පුළුවන් ළමයින්ට මොකද්ද ලැබෙන දේ කියලා. තේරුණාද? අපි වගුවක ඇඳලා කමක් නැහැ. ඇත්තටම MySQL දී වගුවක තමයි පෙන්නන්නේ නේ. නිසා ෆීල්ඩ් ටික වෙන් කරලා ෆීල්ඩ් හෙඩින් ටික දාලා එතනදී මම හැමසෙම කියන්නේ දැන් උදාහරණයක් වශයෙන් දැන් සාලිත ලියපු උත්තරේ ස්ටුඩන්ට් ID ස්පේස් එකක් තිබ්බා. ස්ටුඩන්ට් ස්පේස් ID තිබ්බා. විභාගෙදී මාකින් ස්කීම් පැහැදිලිව කියලා තිබුණා අනවශ්‍ය ස්පේස් දැම්මොත් ලකුණු දෙන්න එපා ලකුණු අඩු කරන්න. ස්පෙලිං වෙනස් නම් ලකුණු දෙන්න එපා ලකුණු අඩු කරන්න. දැන් මෙතන ඇත්තටම මේ ප්‍රශ්නේ තියෙන අර දක්ෂ අදක්ෂ වෙන් කර ගැනීම. දැන් තියරිටිකලි ඕක එහෙම වලට ප්‍රශ්නයක් ලොකුවට බලපාන්නේ නැහැ. අපි ලියද්දි ඉතින් ස්පේස් තිබෙලා ලොකුවට බලපාන්නේ නැහැ තියරිටිකලි. නමුත් අර ප්‍රැක්ටිකල් එන්වයරන්මන්ට් එකේ
ලකුණු දෙන්න ඕනේනේ. දක්ෂයා සහ දක්ෂයා වෙන් කරගන්න ඕනේනේ. අන්න එතන තමයි නීති ටික දාලා තියෙන්නේ. ඒක ඕගොල්ලෝ කරුණු දැනන් හිටියට වැඩක් නැහැ. ලකුණු ලැබෙන්නේ නැහැ. මම අසාර්ථකයි ඔයගොල්ලන්ගේ උත්තරේ. වැරදි කතාවනේ මම කියන්නේ. ඔයාලා උත්තරේ හරි. ස්ටුඩන්ට් ස්පේස් ID ඉතින් හරි. ඒක නමනේ. හැබැයි අසාර්ථකයි. ටේබල් එකේ තියෙන්නේ ස්ටුඩන්ට් ID සිංගල් ටර්ම්. තනි වචනයක් වශයෙන්. ඔයගොල්ලෝ ලියනවා දෙකට කඩලා. ඇයි අර ඔයගොල්ලෝ පුරුද්දක් තියෙනවද ලියද්දි හිස්තැන් තියන්න. කම්පියුටර් සයන්ස් වලට අපි පුරුද්ද අයින් කරගන්න ඕනේ. කම්පියුටර් සයන්ස් කියන්නේ ඉංග්‍රීසි නෙමෙයි. ඉංග්‍රීසි නෙමෙයි. It is not English. It is a computer science. So you must follow the standard of the computer science. මම හැමසම කියන්නේ වවුලාගේ මගුල් ගෙදර ගිය විටදී එල්ලී සිටීමට සිදුවේ. එච්චරයි. ආයි වෙන කතා කරන්න දෙයක් නෑ. හරිද? රෝමෙට ගියාම රෝමික් වගේ ඉන්න ඕනේ. ඒ පේපර් එක ලියන්නේ එතන. ඒ විදිහට. Tamanට ඕන එක ලියන්න බෑ. You don't get the marks. මම ඕක හැම තිස්සෙම කියනවා නේද? ඒක හොඳට මතක තියාගන්න. දැන් ඔයගොල්ලෝ විභාගෙදී ඔය මිස්ටේක් නිසා තමන්ගේ ලකුණු සෑහෙන අඩු කරගන්නවා. ලකුණු අඩු කරගන්නවා. ඒ උත්තරේ හරි අසාර්ථකයි. විභාගය අසාර්ථකයි. නිකම් S එකක් කරන් C එකක් කරන් වැඩක් නැහනේ. තේරුමක් නැහනේ. එතනින් නේ අපි B එකක් හෝ එකක් ගන්න ඕනේ. අපේ පළවෙනි පරමාර්ථය එකක් බැරි වුණොත් B එකක්. ওই දෙකෙන් පල්ලේ හරන් වැඩක් නැහැ. ඉස්සරහට යන්න බෑනේ. අසාර්ථකයිනේ එතකොට. C එකක් ගත්තාම විභාගේ පාස් අසාර්ථකයි. ඇයි? Tamanට ඕන තරට යන්න බෑ. S එකක් ගත්තාම විභාගේ පාස්නේ. අති අසාර්ථකයි එතකොට නේද? අති අසාර්ථකයි S එකක් ගත්තාම වැඩක් නැහැ. A එකක් B එකක් ගත්තාම විභාගෙත් සමත් සාර්ථකත්වයක් තියෙනවා. You think about that way. It is not the correct answer. It should be correctly and successfully. නිවැරදි වෙන සාර්ථක වෙන්න. ඔන්න කතා දෙක අපි මේ කතා කරන්නේ. right. දාන්නකො C දෙකට උත්තරේ මොකක්ද කියලා. C දෙකට උත්තරේ. C දෙක. ඉංග්‍රීසි මීඩියම් වලට ප්‍රශ්න තියෙනවා තමන් ළඟ හරි ඒ නිසා මට උත්තර ලියන්න පුළුවන්. මම සිංහල මීඩියම් පේපර් එක විතරයි ගත්තේ ඉංග්‍රීසි එක ඔයාලා දන්නවා තියෙනවා කියලා තේ හරි. C දෙක. දේශක ආයසරයක් හොඳින් බලන්න අපෙන් අහන ප්‍රශ්නය මොකක්ද කියලා. හරි? අහන්නේ නොයසේ නම් දෝෂය ප්‍රකාශ කරන්න. මේ අහන ප්‍රශ්නය තේරුම් ගන්න. සාර්ථක කියන උත්තරය අපිට පිළිගන්න පුළුවන් නේද? ඇත්තටම දැන් මෙතනදී අපිට ඒ තමයි ඇති වෙන්නේ. ඒක දෝෂයක් පවතී කියලා ලියන්න එපා. නේද? දෝෂ පණිවිඩයක් දක්වයි. නැත්නම් දෝෂයක් පවතින බව දක්වයි. එහෙම කියලා කියන්නේ. නේද? It produce an error message. අපි ඒකනේ කියන්නේ it produce an error message. දෝෂ පණිවිඩයක් එයා නිර්මාණය කරලා දෙනවා අපිට. පෙන්නනවා අපිට. අපිට පෙන්නනවානේ දෝෂ පණිවිඩයක්. දැන් අහන්නේ ප්‍රතිදානයනේ නේද? දැන් ප්‍රතිදානය මොකද්ද? මේක නම් සක්සස්ෆුල් නිසා අපිට ඇත්ත ප්‍රදානය පෙන්නනවා. මෙන්න මේ විස්තර ටික පෙන්නනවා. මේක මොකද වෙන්නේ? ප්‍රතිදානයක් දෙන්න බැරි නිසා දෙන්න බැරි ඇයි කියන හේතුව පෙන්නනවා. The reason why it can't display. So මෙතන කරන්නේ මොකක්ද? යා දෝෂ පණිවිඩයක් පෙන්නනවා. ඒ දෝෂ පණිවිඩ හේතුව අපි කියන්න ඕනේ. ඉතින් අපිට ඇත්තටම මේ වෙලාවේ MySQL දාන මැසේජ් එක print කරන්න බෑ. MySQL විශේෂ මැසේජ් දානවනේ අපිට ඒක print කරන්න බෑ මෙතන. අපිට ඒක මතක තියාගන්න බෑනේ. එන තමයි MySQL expert කෙනෙක් වෙන්න එපා. නමුත් අපිට ඒකට හේතුව කියන්න පුළුවන්. ඒකයි වැදගත් වෙන්නේ.
වාසුරු to error හදන්නේ error තියෙන එකයි error එකයි එක error එකයි error එක ඇතුලේ යම් mistakes ගොඩක් තියෙන්න පුළුවන් error එක එකයි හරි එක error එකයි හදන්නේ ඔයා කියන හේතුව හරි අතන අරමුණ යන්න එපා error කියන එක දෙවෙනි ප්‍රශ්නෙට උත්තරේ දෙවෙනි උත්තරය හරි එතන දෙවෙනි එකේ තායිසරයක් මම කියනවා දෙවෙනි එකේ මේ ඉලක්කම වැරදි හරිද හරි දෙවෙනි එක ලියලා තියෙන්නේ මෙන්න මේ විදිහට එහෙම ලියලා තියෙන්නේ එතකොට යා උත්තර ලියන්නේ ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නකට නෙමෙයි හරිද මම දැන් මම බණ කියනවා වගේ හැමසෙම කියන්නේ use the same thing in the paper මම ඕකනේ හැමතිස්සෙම කියන්නේ එතකොට අපි මේ ඔයා උත්තර ලියන්නේ පේපර් නැති ප්‍රශ්නයකට එහෙම ප්‍රශ්න පේපර් ඔයාගේ ඔය දෙක කියන ප්‍රශ්නයක් නෑනේ පේපර් එකේ හරිද ඒවා හරි වැදගත් රචනා ප්‍රශ්න පත්‍රයේදී දැන් මම කියන එක දැන් මම හැම පුංචි මිස්ටේක් එකක්ම දැන් කවුන්ට් කරනවා මම තියරි උගන්වද්දී බේසික් ක්ලාස් එකේ ඒව ගණන් ගන්න නෑ නමුත් මෙතනදී අපි මේ ප්‍රශ්න පත්‍රය උත්තර ලියලා එතකොට චූටි මිස්ටේක් එකක් පවා සමන්ගේ ජීවිතයේ ලොකු ප්‍රශ්නයක් කරනවා පස්සේදී මේ පුංචි මිස්ටේක් එක Taman නොහිතන මිස්ටේක් එක මම කියන්නේ අපි දැන් වාහනයක් එලවද්දී තප්පර දශමික මිස්ටේක් එකක් නිසා මොකද වෙන්නේ ලොකු අනතුරක් වෙන්න පුළුවන් ලොකු අනතුරක් සමහරට ගොඩ එන්න බැරි අනතුරක් වෙනවා නිසා ඒ පුංචි මිස්ටේක් නමුත් ඒකේ ප්‍රතිඵලය ඉතා භයානකයි නිසා පුංචි ඒවා ගැන ඉතා සැලකිලිමත් බලන්න ඕනේ මොකද අපි ඒවා ඉග්නෝර් කරනවානේ අපි ඒවා ගණන් ගන්න නෑනේ නමුත් විභාගෙ හරි වැදගත් මොකද ඉස්සර් ඩිස්කෝ එකේ දෙවෙනි දශම ස්ථානය නිසා මිනිස්සු ළමයින්ට කැම්පස් යන්න බැරි වෙනවා දෙවෙනි දශම ස්ථාන නිසා සමහරට අවශ්‍ය කෝස් එක තෝරගන්න බැරි වෙනවා මේ දෙවෙනි දශම ස්ථාන නිසා කම්පිටිටිව්නස් එක වැඩි වුණාම තරංගාති වැඩි වුණාම එච්චර ප්‍රශ්නයක් නෑ දැන් එන්න තරංගාති වැඩි වෙනවනේ ඒ නිසා තමන් මේ පොඩි දේවල් පවා හොඳින් ඔළුවට දාගන්න මම කියන්නේ ඒකයි මේවා අපේ ජීවිතේ කොටස් මේවා අපිට අතහැරලා යන්න බෑ okay here the first one is very clear that you get the field names and the details අපිට field name දැස් අපි දාගන්න දෙවෙනි එක මොකද වෙන්නේ අපි දැන් කතා කරනවා table දෙකක් we are talking about two tables එතන මේ table දෙකෙම දත්ත අරගන්නවා so it is trying to take the detail from the both tables now what is happening it's try to get the student id ගන්න උත්සාහ කරනවා නේද එතන ඒක නම් අපිට මොකද වෙන්නේ දැන් student id එක table දෙකෙම දාන්න නැද්ද අය මෙහෙම කියලා බලුවොත් student id මේක නැති නිසා ප්‍රශ්නයක් ඇති වෙන්නේ හැබැයි ඊට පස්සේ ගන්නවා මොකද දෙවෙනි field එක house id ගත්තාම එයාට මෙතනක් තියෙනවා house id එකක් මෙතනත් house id එකක් තියෙනවා so which table trying to get දැන් එයා දන්නේ නැහැ මොකෙන්ද මේ house id ගන්න name එක ගන්න කියනවා එයා දන්නේ මොන name එකද ගන්න it gets some kind of a confusion from which table I want to get these fields මම මොන table එකෙන්ද මේ field එක ගන්න අන්න එයාට ප්‍රශ්නයක් වෙනවා ඕක තමයි ඇති කරන error message එක හරි ඉතින් අපිට කියත හැකි it produce an error message එයා දෝෂ පොයින්ට් එක නිර්මාණය කරනවා ඒකට හේතුව තමයි මේ වගු දෙකේම name සහ කියන එක සහ house id එක කියන තියෙනවා ඒක මොන වගුවෙන් මොන තොරතුරුද ගන්න කියන එක විස්තරද ගන්න කියන එක එයාට වෙන් කළ අඳුර ගන්න බැරි කමක් නැහැ බැහැ ඒකට තෝරගන්න බෑ ඒක නිසා එතන නිසා එයා විස්තර පෙන්වන්න බැරුව අතරමං අන්නේ කතාව අපි ලියන්න ඕන වාක්‍යය මොකද අපිට ඇත්තටම MySQL ඉදලා තමයි ලියන්න බෑ but you can explain the reason for the error තමයි පැහැදිලි කරන්න පුළුවන් මේ error එකට දෝෂයට හේතුව ඔන්න ඔකයි හේතුව පැහැදිලිද වාක්‍ය දෙකකින් ලියන්න පුළුවන් අපිට කිසිම ගැටලුවක් නැහැ තමයි වාක්‍ය දෙක ලිව්වම උත්තරේ හරි වෙනවනේ ඉතින් අපි මේවා පැහැදිලිව වෙන් කළ කරලා නැහැ හැබැයි අපි දැක්කා මේවා so දැන් මෙතනදී අපිට මේක වළක්වගන්නේ කොහොමද how can we prevent from this මේක වළක්වගන්නේ කොහොමද how to prevent from this පුළුවන් කාට හරි උත්තරයක් සජෙස්ට් කරන්න මේ error එක වළක්වගන්නේ කොහොමද that is important no? මේ error එක වළක්වගන්නේ කොහොමද how to overcome this error වළක්වන්න මොකද කරන්නේ සජෙස්ට් කරන්න බං ටක් ගාලා voice එකෙන් කියමු ටක් ගාලා
how to overcome this කොහොමද වළක්ව ගන්න මේක? අපිට අදාළ ටේබල් එකේ නම මේ උපලැකියට ඉස්සරහින් දින ඩොට් එකක් තියලා ඒ උපලැකිය නම ලියනවා. All right, okay. The simple thing is whenever you are writing this field name, you proceed with the table name. අපි අවශ්‍ය ක්ෂේත්‍ර නාමය ලියද්දී උපලැකේ නම ලියද්දී අපි මොකද කරන්නේ? අදාළ ටේබල් එකේ නම ලියනවා. මේක ගන්නෙ මොකෙන්ද? ටේබල් එකේ නම ලියනවා. අපිට common field තියෙනවා නම් ටේබල් දෙකටම common field තියෙනවා. අපි මොකද ගන්නෙ? අපිට අවශ්‍ය ටේබල් එකේ නම proceed කරනවා ඩොට් එකක් එක. එහෙනම් අපි ලියනවා ටේබල් එකේ නම ලිව්වා. ටේබල් එකේ නම ලිව්වා. ඩොට් එකක් තියලා අවශ්‍ය කරන field. එතකොට මේ කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපිට ඒ ටේබල් එකෙන් තමයි ඒ දත්තය එයා ගන්න. ඒතර අනිත් ටේබල් ගැන හිතන්නේ නැහැ. So this happens only when you use more than one table in your query statement. අපේ විමසුම තුල table එකකට වඩා තියෙනවා නම් අපි හැමෝම recommend කරනවා ඒ field වලට දාලා table name එක ලියන්න කියලා. ඒ හැමෝම කියන්නේ table name එකත් එක්ක මේ වගේ table name dot field name. ගොනුවේ නම sorry වගුවේ නමයි site අදාළ උපලැකේ නමයි ලියන. එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. එයා පැහැදිලිව ඒක තෝරා බේරා වෙන් කර ගන්නවා. ගැටුමක් ඇති වෙන්නේ නැහැ. That is a recommended way to use the SQL statement. නිසා ඔයගොල්ලෝ පස්සේ ලියද්දිත් එහෙම ලියන එක වඩාත් සාර්ථකයි. හැබැයි එක ටේබල් එකක් නම් මේ වගේ එක ටේබල් එකක් නම් නේද? එක ටේබල් එකක් නම් අපිට අර ටේබල් එකේ නම ලිවීම අත්‍යවශ්‍ය නැහැ. ඒක අත්‍යවශ්‍ය නැහැ. But if you use more than one table, it is all recommend that always proceed with the field name. Even though they are unique field names, I say that you write them. මං කියන්නේ ඒ ෆීල් නේම් එක ටේබල් දෙකට පොදු නෑ. එකක විතරයි තියෙන්නේ. ඒ වුණත් ඔයගොල්ලෝ ටේබල් එකේ නම ලියලා ඩොට් එකක් තියලා ෆීල් නේම් එක ලියන්න ටේබල් එකකට වඩා පාවිච්චි කරනවා. ඒක වඩාත් සාර්ථක මට වඩාත් සාර්ථක වෙනවා. පේනවනේ? That is the most successful way to use if you using more than a table in your query statement. අපේ query එකේ එක වගුවකට වඩා තියෙනවනේ හැමසෙම ඒක පාවිච්චි කරන්න. ඒතර වඩාත් සාර්ථක අපිට වැඩේ කරගන්න පුළුවන්කම තියෙනවා. හරි එහෙනම් අපි ඉස්සරහට අපි ඊට පස්සේ මේකේ අපිට තව තියෙනවා essay එකේ ප්‍රශ්නයක් පස්වෙනි එක මෙන්න මේක හොඳයි මම හිතන්නේ මේකේ ඔයගලන්ට ඇඳ ගන්න පුළුවන් වෙන්න ඇති කියලා ER එක නේද ඇඳගත්ත කට්ටිය පොඩ්ඩක් අත උස්සන්නකෝ බලන්න ER එක හොඳට සාර්ථකව අද හුඟ කට්ටිය හරි මට කියන්න ඕගොල්ලෝ මේක අඳුරගත්ත භූතාර්ථ entities මොනවද කියලා let me know what are the entities you have identified here chat එකට දාන්න මට අගලා මොනවද අඳුරගත්ත entities කියලා what are the entities you have identified here මොනවද ඔයගොල්ලෝ අඳුරගත්ත entities entities ටික දාන්න බලන්න අඳුරගත්ත ඔයගොල්ලෝ let me know what are the entities you have identified in this case type කරන අමාරුස ටටක voice link එකේ මට ලේසි වැඩේ නේද type කරගෙන ඉන්න ගමන් ටිකක් වෙලාව ගත වෙනවනේ voice link එක ලේසි කියලා මට හිතෙනවා ඔව් බාසුර උත්තරයක් දානවා ලොකු ගැටලුවක් දෙන්නේ නැහැ right සුපුණුත් උත්තරයක් දානවා ඒ ටිකත් හරි අනිත් අය මොකද ඔයගොල්ලෝ අඳුරගත්තොත් මේකේ තියෙන entity ටික ඉතුරු ටික කරන්න පුළුවන් so best thing is you have to identify the entities
සාලිත මට ප්‍රොෆෙසර් කියන එක මේකේ හවු වෙනවද? ප්‍රොෆෙසර් කියන එක මේකේ හවු වෙනවද? මහාචාර්යවරු කියන එක අපිට හවු වෙනවද? මට හිතෙන්නේ ඒක හම්බ වෙන්නේ නැහැ කියලා අපිට. ඔයා මොකද අදහස් කරේ? ප්‍රොෆෙසර් කෙනෙක් අදහස් කරේ? සර් ලෙක්චර් එකේ ප්‍රොෆෙසර් කෙනෙක් දාලා අන්න හරි. ඒක තමයි පේනවනේ. එතකොට අපි මම හැමසම එක තර්කේන මම ඉන්නේ. පුළුවන් තරමක් විස්තරය ගන්න, තියෙන ඒවා ගන්න. මම ඒකයි මේ ඔයගන්ට කියන්නේ. හරි? දෙවි උත්තරයක් දානවා. ඒක හොඳයි. ආදිතගේ උත්තරේ ගැටලුවක් පේන්නේ නැහැ ලොකුවට. දේශයේ උත්තරේ මට එක කෑල්ලක් අඩුයි. මොකද ඒ කෑල්ල නැතුව අපිට ඉතුරු ටික මේකේ සම්පූර්ණ කරන්න ගියහම ප්‍රශ්නයක් වෙනවා. මොකද ඔයාට මූලිකම ප්‍රධානම එන්ටිටි එක අතහැරලා, ප්‍රධානම භූතාර්ථය අතහැරලා. ඒක එතකොට අපිට ගැටලුවක් තියෙනවා. මේ භූතාර්ථය නැතුව අපි අඳින්න ගියහම අපිට යම් තැනකදී අපි හිර වෙනවා. right මලිතගේ උත්තරේ ගැටලුවක් පේන්න නැහැ. තව ඉන්නවා කීප දෙනෙක් මට උත්තර අවශ්‍ය කරන. මොකද අපිට මේක ඉතා හොඳ කතාවක් මේ ඕන තේරෙනවා නේද? ඒකට තමයි දැන් මේ ගොඩක් සරල දේවල් තමයි කතා කරන්නේ, අලුත් ඒවා නෙමෙයි කතා කරන්නේ. අපි මේක ගැන කතා කරන්න පටන් ගත්තාම ඒ පටන් ගන්නෙ මෙන්න මේකෙන්. EST නම විශ්වවිද්‍යාලය. ඒතර අපිට ඒක ගත්ත හැකි එක භූතාර්ථයක් වශයෙන්. When you read this story, you can see that the EST University could be treated as a one entity because it has 3 faculties. ඒකේ පීඨ තුනක්. ඒතර පීඨ කියන එකත් මේක තව කොටසක්. ඒතර අපිට ඇඳගත්ත හැකි නේද? EST විශ්වවිද්‍යාල සතුව පවතී මොනවද? පීඨ faculty කියලා කියන්නේ. හරි? ඒවයි නම් තියෙනවා. අධ්‍යාපන, විද්‍යා හා තොරතුරු තාක්ෂණ නේද? ඒ වගේ. එතකොට අපිට ඒවා වෙනම ගන්න පුළුවන්කම තියෙනවා. right 33 දාන උත්තරය. ඒත් අපි ඒක මුලින්ම ගන්න. එතකොට so these are the different type of faculties. හසිනිත් උත්තරයක් දානවා. හසිනිටත් අපිට අර මේ EST කියන විශ්වවිද්‍යාල ගැන කතා කරලා. මොකද විශ්වවිද්‍යාල කියන කොටස නැතුව අපිට පීඨ ගැන කතා කරන්න බෑ. අපිට හැම කැලේ කතා කරනද කොට. ඒ නිසා අපි මුලින්ම කියන්නේ මොකද්ද? EST විශ්වවිද්‍යාලයට පවතී පීඨ. පීඨය නේද? තිබේ. පවතී මොන හරි එකක්. EST University has faculty. අතර faculty කියන එකේ අපි අර්ථ දෙකක් ගන්නවා. දැන් faculty කියන එක පීඨයේ වශයෙන් උත් ගන්නවා. සමහරට faculty කියලා කියනවා උගන්වන ගුරුවරුන්ට, lecturers-ලට. හරි ඒ නිසා එතනදර සිංහල සහ ඉංග්‍රීසි වල වෙනසක් තියෙනවා. ඉංග්‍රීසියෙන් අතරම faculty කිව්වහම පීඨය කියන එකත් අදහස් කරනවා. ඒතර අපිට එතනදී අර මේ අපි කියන විදිහට මේ ස්ටාෆ් එක, ඒ කියන්නේ ගුරුවරු කියන එකත් අපි එතනදී ගන්නවා. ඒක චුට්ටක් පරිස්සම් වෙන වචන පාවිච්චි කරද්දී සමහර තැන්වලදී පොඩි අපිට මේ ගැළු සාගත දෙයක් තියෙනවා. පොඩ්ඩක් ඉංග්‍රීසි එකත් අරන් බලමු කොහොමද ඒගොල්ලෝ මේකේ කතා කරන්නේ කියලා. මම ගැටලුවක් වෙන ගන්න ඉංග්‍රීසි එකෙන් ෆැකල්ටි කියලා තමයි ඇත්තේ ගොඩක් වෙලාවට. අපි ඉංග්‍රීසි එක මම පොඩ්ඩක් ෂෙයා කරන්නම්. The EST University has 3 faculties. So මෙතන කියන්නේ අධ්‍යයන පීඨ.
නේ අදිනපිට 3ක් පවතින. ඒ නිසා එතකොට ගැටලුවක් නැහැ. මෙතන දැන් අර ෆැකල්ටි කෙනෙක් අරන් තියෙන්නේ අර භෞතිකව තියෙන පීතේ කියන එකෙන්. එහෙම නැතු අර ස්ටාෆ් කියන එක නෙමෙයි. මොකද සමහරට අපි කම්පියුටර් කියන්නේ අපි විශේෂම යුනිවර්සිටි වලදී කතා කරනවා මේ ෆැකල්ටි කියලා ස්ටාෆ් එකටත්. ඒ කියන්නේ ලෙක්චරර්ස්ලට. එහෙම කතාවකුත් යනවා. හරි? ස්ටාෆ් එක ෆැකල්ටි කියලා කියනවා. ලෙක්චරර්ස්ලා ඩිමෝලේ ඔක්කොම ටික. හරි? ඒ නිසා පොඩ්ඩක් එතනදී පරිස්සම් වෙන්න ඕනේ. අපි මේ කතා කරන දේ. So here it is now no problem. The EST University is one part, faculty is another part. So අපිට මේ දෙක ගන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ අපි කියනවා each faculty can offer one or more degree programs. So degree program අපිට ගන්න පුළුවන්. Degree program. නේද? The Faculty of Education and Faculty of Science offer Bachelor of Education and Bachelor of Science degree programs. So මේ කියන මේ කතාව. හරි? Information Technology degree දෙකක් තියෙනවා. Bachelor of Science මොන හරි එහෙම කතා කරේනවා. හරි? දැන් හමන කවුද? Student. හරි? ඊට පස්සේ මේ කතා වෙනවා should pay the full degree program fee which may differ. Student can enroll to only one degree program. අන්න මේකත් අපිට දැන් ඔය කතාව අදගත්ත වෙනවා one degree program කියන කතාව. අර අපි cardinality දානකොට ගණනීයතාව සරණකදී මේක අවශ්‍ය නැහැ. A degree program has two types of course units. අන්න degree program has course units. Compulsory option. හරි? මේ කියන a course unit may available in one or more than degree program. ඒක කතා කරන මේ each university has many lecturers. lecturers එනවා අපිට. A lecturer assigned to one or more course units. I course unit ආවා ඉස්සරහ. පේනවනේ. A course unit can be assigned to one or more lecturers. ඔන්න කතාව එනවා. Number of hours allocated for a course unit. මෙන්න number of hours. අපිට අර තව කතාවක් එනවා මේවා. නේද? අපිට attribute වලට දාන්න පුළුවන්. ඔය කතාව වෙනවා. පේනවද? අපිට මේක අපිට මූලිකව. අපි කට්ටිය හොයාගත්තා EST University, faculty, degree program නේද? ඊට පස්සේ student ඊට පස්සේ අපි ගියා course units අපිට අසාව lecturer කියන කෙනා නේද? ඔන්න ඔය ටික අපිට එන්නේ. ඉතින් අපි ওই ටික හොයාගන්න පුළුවන් වුණා නම් ඉතුරු යඳගත්ත හැකි. අපි හොයාගන්නවා මේකේ තියෙන මොනවද මේ attribute කියන ටික. So you can identify attributes of this case. තමන්ට මේක attribute ටික හොයාගත්ත හැකි. ඉතින් අපි මේක අඳින්න පටන් ගත්තොත් නේද? සරලව අපි යන්දොත් මේ කතාව තේරුම් අරගෙන නේ මම මෙතන අඳින්නම් පොඩියට මෙතන නේද? පොඩි මෙතන අඳින්නම් පොඩි දෙයක්. අපිට පොඩියට මේක ඇඳ ගන්න පුළුවන්. අපි කෙලින්ම ඉස්සලම් පටන් ගන්නවා EST University නේද? has faculty. මම ඒක අඳ ගන්න පුළුවන් වුණා EST විද්‍යාලය පවතින තන් තිබේ පීඨය. EST විශ්වවිද්‍යාලය තිබේ පීඨය. ඊට පස්සේ අපිට සම්බන්ධ වෙනවා lecturers-ලා මේකට. එහෙනම් නේද? මෙතන ගත්තා lecturer. මෙතන දැන් lecturer ඇත්තටම වැඩ කරන යුනිවර්සිටි එකට. හැබැයි යා සම්බන්ධ නම් මොකද මොන හරි. එහෙනම් මෙයා දාගත්තේ මෙතන නේද? work lecturer work faculty. කතිකාචාර්යවරයා සේවය කරයි පීඨය. සේවය කරලා දැන් වඩා හොඳ මට. work. මට හොඳ ඒක. දැන් එතනදී අර මේ දැන් ෆැකල්ටියට නේද? ෆැකල්ටිය තුල වැඩ කරන නිසා වඩා හොඳයි මම කියන්නේ සේවය කරයි. working. ඒතර වඩා ඒක ලස්සනයි. ඒතර අපි කිව්වා EST University, EST විශ්වවිද්‍යාලය තුල පවතී පීඨය. පීඨය තුල සේවය කරයි කතිකාචාර්යවරයා. ඔන්න අපි කතාව ගත්තා. ශිෂ්‍යයා සහ ඩිග්‍රී ප්‍රෝග්‍රෑම්. අපිට ඒක සම්බන්ධ කරගන්න ඕනේ මේකත් එක්ක. හරිද? ඒතර ඇත්තටම ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් දෙනවයි කියන්නේ මේ කතාව තුළ ෆැකල්ටිය. එහෙනම් ෆැකල්ටිය කියනවා ෆැකල්ටියනේ පවත්වාගෙන යයි උපාධි පාඨමාලාව. පවත්වාගෙන යයි. නැත්තම් අපි වෙන ඔෆර් ලබා දෙයි. එහෙම එකක්. නේද? කන්ඩක්ට්. ෆැකල්ටි කන්ඩක්ට් නැත්නම් ෆැකල්ටි ඔෆර්. ෆැකල්ටිය පවත්වයි උපාධි පාඨමාලාව. අපි ඒක තියාගත්තා. ශිෂ්‍යව සම්බන්ධ වෙනවා දැන්. ශිෂ්‍යව කොට සම්බන්ධ වෙනවා. අර කෝස් යුනිට් එක. අන උපාධි පාඨමාලාව දාගත්තා. මේකේ නමද? උපාධි පාඨමාලාව. පවති. එතන has කොට කමක් නැහැ. has course unit. Degree program has course unit.
උපාධි පාඨමාලාව පවතී මොනවාද? පාඨමාලා ඒකක. මොන දාගත්තා. දැන් මේ ලෙක්චර් සම්බන්ධ වෙනවා මේකට. මේ කෝස් යුනිට් වලට. මෙයා සම්බන්ධ වෙනවා. ලෙක්චරර් නේද? lecturer assigned to course units. lecturer ආදේශ කරයි පාඨමාලා එකක වලට. ආදේශ කරයි assigned to මොන දාගත්තා. ස්ටුඩන්ට් ගන්න ඕනේ. ස්ටුඩන්ට් ඇත්තම ශිෂ්‍යයා ලියාපදිංචි වෙන්නේ උපාධි පාඨමාලාවකට. එසා අපි ශිෂ්‍යව සම්බන්ධ කරන්න ඕනේ උපාධි පාඨමාලාවට. එහෙනම් ශිෂ්‍යයා මෙතන එනවා he join හරි නේද? he register හරි අපි කියනවා මොකටද? degree 4 ගන්න. join කරනකොට register කරන්න පුළුවන්. සම්බන්ධ වේ නැත්නම් ලියාපදිංචි වේ ඕන එකක් දාතයක් ස්ටුඩන්ට් මදි පැහැදිලිව අඳින්නේ අපල දන්නවා මම පැහැදිලිව අඳින්නේ නැහැ. මම මේ අදහස දෙන්නේ තමන් ඇඳ ගන්න. හරි? ස්ටුඩන්ට් join with නැත්නම් join to degree 4 ගන්න. ශිෂ්‍යයා සම්බන්ධ වේ උපාධි පාඨමාලා. උපාධි පාඨමාලා තුල පවතී මොනවද? ඒකක. දැන් අපි කරන්නේ මොකද්ද? මේකට එකතු කරනවා attributes එකතු කරනවා. උපලක්ෂණ එකතු කරනවා. ඉතින් උපලක්ෂණ ගොඩක් මේ කතාව තුල කියවෙනවා. අර key field ටික key field එක මාක් කරලා තිනවා මේගොල්ලෝ. අපි දැන් කතාව කියවුවානේ. ඒ කතාව තුල key field තියෙනවා. ඒ ටික අනිවාර්යෙන් මේකට දාගන්න ඕනේ. මට පොඩක් අත උස්සන්න අංක 1 key field ටික අඳුරගත්ත කට්ටිය key field දාගත්තද මේවට? අත උස්සන්න පොඩ්ඩක්. ආයෙ මෙහෙම හමුද ඉස්සලාම හමුකෝ. මේ ඩයග්‍රෑම් එක මේ වගේ ආපු කට්ටිය කවුද? මම දැන් ඔය කියපු කතාව වගේ ආපු කට්ටිය. මම පැහැදිලිව අඳින්නේ නැහැ. ඔයගොල්ලෝ දන්නවා ඒක. EST විශ්වවිද්‍යාලයේ EST University has faculty පවතී තිබේ නේද? පීඨේ සේවය කරයි lecturers ලා ආදේශ කර ඇත පාඨමාලා ඒකක වලට. පාඨමාලා ඒකක පවතී උපාධි පාඨමාලාව තුල. උපාධි පාඨමාලා පවත්වාගෙන යයි පීඨය. උපාධි පාඨ සම්බන්ධ වේ ශිෂ්‍යයෝ. ඔය කතාවනේ තියෙන්නේ. බඩේ ලස්සන මේ ගොඩ නැගෙනවනේ. මේ කතාව ගොඩ නැගෙනවනේ. අපි මේ වගේ ඇඳ ගන්න පුළුවන් වෙන්න ඕනේ. මේක නිකන් කතාවක් වගේ කරගෙන යන්න. So you try to make this one as a story. So අපිට මේක වඩාත් හොඳින් කරගන්න පුළුවන්. හොඳයි කියපු දෙයට ඇවිල්ලා තියෙනවා මේ විදිහට. ඊපස්සේ key attributes. මූලික උපලක්ෂණ. අපි පොඩක් බලමු මේ ටික. ආයෙසරක් බලමු නේ මතක් කරලා බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා අපිට මතක් කරගන්න අපිට. මේ බලන්නකෝ. මේකේ තියෙන key ඒවා ටික. මේ faculty ID, degree ID, course ID, lecturer ID, student ID. මේකේ තර පීඨයට තියෙනවා, උපාධි පාඨාල තියෙනවා, පාඨමයකට තියෙනවා, කතිකාවේ. ඒ කියන්නේ මේ ටික අනිවාර්යෙන් තියෙන්න ඕනේ. අර වෙයි දාලා තියෙන්න ඕනේ. ඒතර අපිට ඒ ටික අනිවාර්යෙන් අපේ අර chart එකට එන්ටර් කරන්න පුළුවන්. ඒතර මේ බලන්න faculty ID අනේ faculty එකට යන්න. faculty ID පීඨයට. degree ID උපාධියට. course ID එක පාඨමාලාවට. lecturer ID එක lecturerට. student ID student. ඔය ටික දානවා. අනිවාර්යයෙන් ඔය ටික දානවා. දාලා ඒක ASCII තව මේ මැදින් තව කතා. තව මේක මැද තියෙනවා. අර විශේෂයෙන් අපි අර මුදල් ගෙවීම කියන ඒවා, උගන්නන පැය ගාන කියන ඒවා මේක ඇතුලේ තියෙනවා. අන්න ඒවා අපි අදාළ තැන් වලට එකතු කරගන්න ඕනේ. So you have to add these things to the relevant maybe entity or maybe to the relationship. අපි එකතු කරගන්නවා එක්කෝ අපි කියන මේ භූතාර්ථ වලට නැත්නම් අපි අඳුරගත්ත අර සම්බන්ධතා බන්ධුතා වලට එකතු කරගන්නවා. හරි? So අපි මේකේ දාගන්න ඕනේ one to many කතා ටික දාගන්න ඕනේ මේකේ. So you have to put that නේද අපි කියපු අර කතා ටික දාගන්න ඕනේ මේකට. ඒ ටික අපිට දාගන්න පුළුවන්කම තියෙනවා. හරි? මට කියන්න EST University එකයි faculty එකයි සම්බන්ධය one to many ද? EST University එකයි faculty නේද? පීඨ අතරයි සම්බන්ධය one to many ද? මොකක්ද සම්බන්ධය?
ESA university and the faculty, what is the relationship? One to one, the one to many, the one to many. Yeah, they will dana one to many. एक ताम पे है दिली. इट पास से ESA university and lecturers. ESA is the खातिकाचार्य. One to one, the one to many, the मालिक दाना one to many. एक हारी. Lecturer and course unit. කතිකාචාර්යවරයා සහ පාඨමාල ඒකකයේ අතර සම්බන්ධය මොකක්ද සම්බන්ධය? lecture and course unit. කතිකාචාර්යවරයා සහ පාඨමාල ඒකකය සම්බන්ධතාවය. මොකක්ද සම්බන්ධතාවය? one to one ද one to many ද many to many ද? ඔව් මලිත් දානවා එක නේද? many to many. එක ලෙක්චර් කෙනෙක්ට කෝස් ගොඩකට සම්බන්ධ කෝස් ගොඩක් තුල ලෙක්චර් ගොඩක්. ඒතකොට ඒක අනිවාර්යෙන් many සම්බන්ධතාවය. ඊට පස්සේ අපි තව පැත්තට අනිත් පැත්තෙන් ගන්නවා faculty and degree. පීඨය සහ උපාධි පාඨමාලාව සම්බන්ධය one to one ද one to many ද many to many ද? faculty and degree පීඨය සහ පාඨමාලාව උපාධි පාඨමාලාව සම්බන්ධතාවය ඔබාසුරු දානවා one to many. එක faculty ට උපාධි පාඨමාලා කිහිපයක් පවත්වන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ අපි කියන තව එකක් තියෙනවා අපිට. degree programs are student. උපාධි පාඨමාලාව සහ ශිෂ්‍යයා මොකක්ද සම්බන්ධතාවය? උපාධි පාඨමාලාව සහ ශිෂ්‍යයා සම්බන්ධතාවය උපාධි පාඨමාලාව සහ ශිෂ්‍යයා සම්බන්ධතාවය degree program and the student, what is the relationship? දෙවම කියනවා one to one කියලා. කියනවා. බාසුරු කියනවා one to many කියලා. මොකක්ද හරි? මාලිති කියනවා one to many කියලා. ඔව් ඇත්තටම වෙන්නේ මොකද්ද? one to many. එක උපාධි පාඨමාලාවක් සඳහා ශිෂ්‍යයෝ ගොඩක් ඉන්නවා. તો අනිවාර්ය සම්බන්ධතාවයේ one degree program can have many students. එක උපාධි පාඨමාලාවක් තුළ ශිෂ්‍යයෝ ගොඩක් ඉන්නවා. අනිත් පැත්තට බෑ. ඒ කියන්නේ උපාධි එක ශිෂ්‍යයෙකුට උපාධි පාඨමාලා ගොඩක් කරන්න බෑ. හරිද? නමුත් එක උපාධි පාඨමාලාව තුළ ශිෂ්‍යයෝ ගොඩක්. ඒ කතාව මේක කියනවා. කොහොමත් එහෙමනේ. එකක්. එන්න අන්න ඔය කතා ටික අපිට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕන. හරිද? මම හිතනවා දැන් ඒ ටික වань දැනගන්න පුළුවන් උණයි කියලා. ඉතින් මේකෙදි ලොකු ලකුණු ගානක්. ඔයගොල්ලෝ අර එන්ට්‍රි ටික අඳුරගත්තා නම් පළවෙනි කොටසේදී එන්ට්‍රි කීපයක් අපිට හම්බුණානේ. ඉතින් ලකුණු ඒක ගන්න පුළුවන්කම තියෙනවා. ඊට අපිට හම්බ වෙනවා මේකේ නේද? attributes උපලක්ෂණ. අපිට ඒ ටිකත් මේකේ දාගන්න පුළුවන් වෙන්න ඕනේ. ලකුණු 15 කොටසට බෙදලා දුන්නා. හරි? ප්‍රයිමරි කී අඳුර ගන්නවා නම් ප්‍රයිමරි කී 5ක් දුන්නා. ඒ 5ක් මාක් කරන්න ඕනේ. ලකුණු 5ක් දුන්නා. ඔය අපි කියපු කාඩිනැලිටි එක, ගණනීයතා ටික සහ ඇට්‍රිබියුට් අඳුර ගන්න ලකුණු 6ක් දුන්නා. හරිද? ඊට අමතර ඇට්‍රිබියුට් වලට ලකුණු 4ක් දුන්නා. ලකුණු 15 ගියේ ඒ විදිහට. එනිසා ඒවයි එච්චරම ලොකු ගැටලුවක් කියලා මට හිතෙන්නේ නැහැ. මට කියන්නේ ලකුණු 13කට වැඩියෙන් ලැබෙයි කියලා ඔයගලන්ට දැන් විශ්වාසයක් තියෙන කට්ටිය මට පොඩ්ඩක් අත උස්සන්න බලන්න. ලකුණු 13කට වඩා ලැබෙයි කියන එක දැන් ඔයගොල්ලෝ මේ ඇඳපු එකට දැන් ඔය කතා කරපු දේවල් එක්ක ඕන හිතන ලකුණු 13කට ලැබෙයි කියන කට්ටිය 13ට මට ලැබෙයි විශ්වාස දෙන කට්ටිය දැන් මම කියපු දැන් කතා ටිකත් එක්ක entity ටික මේවා නේද? entity ටික මේවා, attribute ටික මේවා, relationship අපි දැන් කතා කරන්නේ ඔක්කොම ටික. අපි entity ගොඩක් අඳුරගත්තා. EST විශ්වවිද්‍යාලය, පීඨය, degree program, course units, lecturer, student. Those are the things. අපිට අඳුරගත්ත අපිට ලකුණු ටිකක් හම්බ වෙනවා. Then the primary keys. ඒ ටික පැහැදිලිව තියනවා. primary key 5 පැහැදිලිව තියෙනවනේ.
So those primary keys are there directly. You can map them to the correct entities. ඒක අපි ලකුණු ටිකක් හම්බ වෙනවා. Then that the cardinalities. අර තියෙන සම්බන්ධතා ටික. 1 to 1 ද 1 to many ගණනීයතාවය. අපිට මාක් කරගන්න පුළුවන්. ඔච්චරයි මේකේ මාක් කරන්න තියෙන්නේ. වෙන මොකුත් මේකේ මාක් කරන්න දෙයක් නැහැ. හැබැයි අර සමහර අපිට මේ කියන attributes යම් යම් තැන් වලට එන්න ඕනේ. නේද? දැන් මේක පැය ගාන තියෙනවනේ. පැය ගාන කොටද දාන්න. පැය ගාන කොටද මේකේ දාන්නේ. පැය ගානක් තුන මේ කතාව තුළ ඇතුලේ පැය ගානක් තියෙනවනේ මේකේ. නේ? මෙතන number of hours මේක කොහෙද යන කොහෙන්ද යන මේක කොතනද යන්නේ මේක මොන එන්ටිටිද මොන ඇට්‍රිබියුට් එකද කියලා පුළුවන්ද අර පැය ගාන කියන එක මේ තියෙන්නේ මේක ආදේශ කරන්නේ මොන එන්ටිටි එකකටද මොන රිලේෂන්ෂිප් එකකටද මේ කොහෙද දාති දාන්න මම chat එකට ටග් ගාලා කොතනද දෙන්නේ කියලා දෙවම කියනවා පාඨමාලා ඒකකයට කියලා දෙවම කියනවා පාඨමාලා ඒකකයට කියලා මේක ආදේශ කරන්නේ අනෙක් අය බාසුරු කියනවා assign relationship එකට කියලා assign relationship එකට සාලිත කියනවා lecturer assign එකට කියලා lecturer assign එකට කියලා අනිත් කට්ටිය ප්‍රශ්නේ කියනවා course unit එකට කියලා පාඨමාලා එකකට කියලා යත් කියන්නේ දේශ කියනවා course unit කියලා හරි අනිත් කට්ටිය මෙතන මේක හොයන වාක්‍යයක් තියෙනවා ඒකයි මම මේ වාක්‍යයෙන් තමයි තවන්න මේක හවුවෙන්නේ ඒ වාක්‍යයෙන් මේක හවුවෙන්නේ සුපුන් කියනවා assign relationship එකට කියලා හස්නේ කියනවා assign relationship එකට කියලා අනික කට්ටිය මොකද හිතෙන්නේ දැන් මෙන්න මේ කතාව එක් පාඨමාලා ඒකකයක් කතිකාචර කීප දිනක් අතර පවර ඇති විටදී එතකොට මේ පැය ගාන කියන එක අදාළ වෙන්නේ කෝස් එකටද කෝස් එකට අදාළ නැහැ කතිකාචරද දෙන්නටම අදාළ නැහැ එහෙනම් මේ දෙන සම්බන්ධනට එන්න ඕන හොඳට කියවන්න මම මේකයි කියන්නේ ඒතර අපි මේක කියවුවාම අපිට වඩා හොඳින් තේරෙනවා මේ කොටද යන්නේ කියලා. හරි? මේ when more than one lecture is assigned to a course. අන්න numbers ගන්න දෙනවා. ඒක lecture ට අයිතිත් නෑ, course එකත් නෑ. මේ දෙන සම්බන්ධ කරන නිසා යන්න ඕනේ මොකද්ද? අර lecturer සහ course unit එක සම්බන්ධ වෙන තැනට. ඒ කියන්නේ assign to කියන එක. නේද? කතිකාච පවත්වයි පාඨමාලා එකකින් තමයි මේක සම්බන්ධ. නිසා මෙන්න මේ key point ගන්න. මේක කියවන්න මම කියන්නේ මේක 3 පාරක් 4 පාරක් 5 පාරක් කියවන්න නෙවෙයි අන්ඩර්ලයින් කර කර මාක් කර කර හයිලයිට් කර තවන්න ගන්න වෙනවා ඒක තමයි මේකේ ඇත්තම අමාරු කොටස තියෙන්නේ තමන් මේකෙන් මොනවද එළියට ගන්න කියන එක what you are taking out of this so what you are putting into the chart මොකද්ද මේක කරන්නේ කියන එක නිසා මේක අමාරු එකක් නෙමෙයි තවන්න පාසුවෙන් කරගන්න පුළුවන් හොඳයි මට ටිකක් අත උස්සනව ලකුණු 10කට වැඩියෙන් මේකට ලැබෙයි කියන කට්ටිය 13ට වැඩි කට කවුරුත් අතෙස්සුවේ නෑනේ නේද මට 10ට වැඩි ලැබෙයි කියන කට්ටිය තාන්න එහෙමත් විශ්වාසයක් නැද්ද මේක ලකුණු 10ක්වත් ලැබෙයි කියලා නේද මේක ලේසි ප්‍රශ්නයක් තමන් කරනවා නම් මේක අමාරු ප්‍රශ්නයක් මොකද මේ වගේ ප්‍රශ්නයක් හරියම ලේසි වань පුංචි කතා ටිකක් තියෙන්නේ හැබැයි ඉතින් හොඳට ක්‍රිටිකලි ඇනලයිස් කරලා කරන්න ඕනේ මොකද මේකේ ලකුණු අර සමහර කොටස් නැතුණු ලකුණු ඒකට නැති වෙනවනේ. හරි? ඒ නිසා Taman ටිකක් පරිස්සමෙන් ඇනලයිස් කරගන්න ඕනේ.
අමාරු ප්‍රශ්නයක් නෙමෙයි ලේසි ප්‍රශ්නයක්. තවන්ට මේක දැකපු ගම උත්තරේ මැප් වෙන්න ඕනේ. ඉතින් මේක අංක 1 ඉස්සලා තමයි රෆ් ස්කෙච් එකක් ඇඳ ගන්න. මේවා තමයි තියෙන්නේ කියලා. ඉතින් මේක ස්ටෝරි එකයි කියවන්න. නේ? EST university has faculty conduct degree programs. Students are registered to degree programs. Lecturers are assigned to the faculty. So lecturers are doing course units බාන්න මේක ඇන්දර පස්සේ තමයි මේ කතාවකයි කියව ගන්න පුළුවන්ද කියලා. So after assign these things, try to read them as a story. If you can build a story from this chart, if you can read that story, whatever given in the question, you are successful. තමන්ට කියව ගන්න පුළුවන් නම් අර chart එක බලලා ER එක බලලා මේ කතාව තමන්ට කියවෙනවා නම් මේ කතාව ER එක බැලුවාම තමන් සාර්ථකයි. විශ්වවිද්‍යාලයේ පවතී පීඨවලට පීඨවල පවතී උපාධි පාඨමාලා වලට සම්බන්ධ වේ ශිෂ්‍යෝ හදාරයි පාඨමාලා ඒකක පවත්වාගෙන යයි කතිකාචාර්යවරු සම්බන්ධ වේ පීඨයට. ඔය කතාවනේ තියෙන්නේ. So you should be able to read that story. So අපිට මේ කියන කතාව අරක ඇතුලේ කියව ගන්න පුළුවන් වෙන්න ඕන. ඉතින් මේක හොඳට ඇනලයිස් කරලා තියෙනවා. මේකේ ඇත්තටම උත්තරේ ඉතාම පහසුවෙන් යනවා. ඉතින් හැම කෙනෙක්ටම ලකුණු 13ට මේක ගන්න පුළුවන්. 15ක් ලකුණු 13ට අනුගමන ගන්න පුළුවන්. 13ක් අනිවාර්යෙන් ගන්න පුළුවන්. ඔය ටික මේකේ මස් කැල් වගේ තියෙනවා. කමෙන්ට් එක ලියා ගන්න පුළුවන්. පැහැදිලිද? හොඳයි. ප්‍රශ්න ගැටලු මොකුත් තියෙනවද? අහන්න. අපි ඊළඟ ප්‍රශ්නට යන්න ඉස්සෙල්ලා. This is 2014. Okay. Now we move to 2015. අපි යන 2015ට. දෙදස් 15 අපිට එන්නේ ස්ට්‍රක්චර්ඩ් එකේ පොඩි කෑල්ලක් උණ B okay this is the one okay right එකයි දෙක පුංචි ප්‍රශ්න දෙකක් තියෙනවා මේකේ. පුංචි ප්‍රශ්න දෙකක් අපිට හම්බ වෙන්නේ. ටකලා දාන්නකෝ මේක එක සහ දෙකට උත්තර මොනවද කියලා. විදූෂී අහනවා මගෙන් ගණනිතාවේ දාන්න ඕනේ ප්‍රශ්නය කියලා දෙන විදිහට කියලා. ප්‍රශ්නය තුල ගණනීයතාවය අපිට සමහරව අඳුර ගන්න බෑ. සමහර අඳුර ගන්න පුළුවන්. ඒතර අඳුරගත්ත ටික අනිවාර්යෙන් අපි ඒවා එහෙම ලියන්න ඕනේ. එහෙම තමයි උදාහරණයක් දැන් අපි සරලව කිව්වොත් EST විශ්වවිද්‍යාලයේ පවතී පීඨ තුනක්. ඒතර 1 to many නේ. අනිවාර්යයෙන්ම 1 to many කියවිලා තියෙනවා. අපිට ඒක දාන්නම වෙනවා. අනිත් පැත්තෙන් කියනවා එක උපාධි පාඨමාලා සහ ශිෂ්‍ය රාශියක් ලියාපදිංචි වේ. අනිවාර්යයෙන්ම 1 to many. ඒ වගේ මේක ඇතුලේ කියනවා එක ශිෂ්‍යයට හදාරියක්ගේ එක් උපාධි පාඨමාලාවක් පමණයි කියලා. ඒතර අනිවාර්යයෙන් පැත්ත කියවිලානේ. ඒතර මේ පැත්ත මෙනි වෙන්න බෑනේ. නේද? ඒතර ඊට පස්සේ අපිට කියනවා පාඨමාලා ගොඩක් සඳහා කතිකාච ගොඩක් සම්බන්ධ වේ කියලා. ඒතර අනිවාර්යයෙන් එක අපිට එහෙම දාන්න වෙනවා. නිසා අපිට ගණනීයතාවය කියන එක අපිට කතාව තුළ දෙනවා. ඒක අඳුර ගන්න පුළුවන්කම තියෙනවා. එක පැත්තක්. ඊළඟට සමහරක් අපිට තේරුම් ගන්න බැරි වෙන්න පුළුවන්. එහෙම වුණොත් අපි ඒවා අපි හිතලා ලියනවා. කොන්දේසයක් එක ලියනවා. අපි එහෙම දැම්මොත් මොන හරි අපිට assumption උපකල්පන ලියන්න පුළුවන්. අපි උපකල්පනයක් ලියනවා මෙන්න මෙහෙමයි උනේ කියලා අපි උපකල්පනයක් එක ලියනවා. You can do that. අපිට එහෙම ලියන්න පුළුවන්කම තියෙනවා. හරිද? right. එහෙනම් අපි යම් මේකට දාන බණ මට මේකේ
එක සහ දෙකට උත්තර එකේ උත්තර දානවා. දේශක මම නැවත නැවත කියනවා මේ අකුරු වැරදි ගැන ඉතා හොඳින් බලන්න ඕනේ. එහෙම නොවුනොත් ඔයගොල්ලෝ විභාගෙදී සම්පූර්ණයෙන්ම අසාර්ථක වෙනවා. හිස්තැන පවා ගැටලුවක්. හිස්තැන පවා ගැටලුවක්. හරිද? විභාගෙදී ඒවා බලනවා. එහෙම නැති වුනොත් තමන් අසාර්ථක වෙනවා. හරිද? ඔව් කට්ටිය උත්තර දානවා. දැන් මෙතනදී අපි පළවෙනි ප්‍රශ්නේ අහන්නේ මොකද්ද මේකේ ප්‍රයිමරි කී කියලා. එතකොට ප්‍රයිමරි කී ඕන වෙන මෙන්න මේ වගේ නේද තියෙන්නේ මෙහෙමනේ තියෙන්නේ. ඉන්ස්ටිටියුට් කෝඩ්, යුනිට් කෝඩ්. අපි මේකට කියන්නේ සංයුක්ත ප්‍රාථමික වතුර කියලා. This we normally call as the composite primary key. Theoretically, composite primary key means just the plus. First one plus second one. නිසා මේදී වඩා හොඳ උත්තර ලියද්දී පළවෙනි එක plus දෙවෙනි එක ලියන්න. That's a normal behavior we do. සාමාන්‍ය කරන විදිය ඒකයි. So මෙතන ඇත්තටම මේකේ primary key වෙන්නේ මේ දෙකේ එකතුවක් primary key. මේ දෙකේ එකතුවක්. නිසා වඩා හොඳයි first field එක plus දෙවෙනි field එක ලියන්න. මෙතන කමාවක් දාන්නේ අපිට MySQL වල කමාවක් තමයි දාන්න වෙන්නේ. ඒක MySQL rule එක. But the traditional way we just say that is a combination. Combination එක එකතුවක්. හරිද? and එක දාන එක අපි recommend කරන්නේ නැහැ. recommend කරන්නේ නැහැ. Normally we recommend put the plus sign. අපි ඒ නිසා යෝජනා කරන්නේ හැමතිස්සෙම දල් ලකුණු දාන්න කියලා. ඒ නිසා වඩා හොඳයි first name plus second name දාන්න. first field name plus. ඒක මෙන්න මේවා මෙහෙම ලියවෙන්න ඕනේ. මේ බානේ මේ capital simple පව ඔයගොල්ලෝ බලන්න. ඒගොල්ලෝ ඔය පව එහෙම පව ලියන්න. විභාගෙදී එහෙම ලියන්න. හරිද? ඒක ලොකු බලපෑමක් කරන්නේ නැහැ. හැබැයි අපි Linux environment එකට ගියොත් Linux environment එකේ spellings බලපානවා. ඒකයි අපි කියන්නේ. So you try to use as it is in the question paper. එතකොට අපිට උත්තරේ වඩා සාර්ථක වශයෙන් පේනවා. ගැටලු ඇති වෙන්නේ නැහැ එතකොට. නැත්තම් ගැටලු ඇතින ප්‍රමාණය වැඩි. ඒකයි මේ කියන්නේ. හරිද? පේනවනේ? නිසා අපි මේ පුංචි ඒවා මම දැන් මේක පුන පුනා කරන්න කියනවනේ. නිසා මේක මන්ත්‍රයක මතක තියාගන්න. දකින්නව එහෙම ලියන්න. වෙනස් කරන්න යන්න එපා. මොකද ස්පෙලිං පව අපිට වටිනවා. දෙවෙනි කොටස මොකද්ද? මේකේ ඉන්ටෙග්‍රිටි කන්ස්ට්‍රේන්ට්. ඉන්ට කියන්නේ මොකක්ද? සීමාකරණ ඒවා. නේ? ඉන්ටෙග්‍රිටි සීමාකරණ ඒවා. ඒක ආබද්ධ වචනේ එච්චරම නිවැරදි නැහැ. හරිද? නමුත් අපි කියන සීමාකරණ ඒවා. ඒත් සීමාකරණ ඒවා තුනක් අපිට හම්බ වෙනවා මේකේ. නේද? තුනක් අපිට හම්බ. එකක් තමයි not null කියන එක. default null කියන එක. ඊළඟට primary key කියන එක. So there's some kind of limitations. අපිට සීමාකරණ ඒවා. හරිද? නිසා අපිට මේක foreign key එකත් ඕනනම් ගන්න පුළුවන්. දැන් not null එකයි default null එකයි දෙකක්. හරි? අපිට ඕනනම් මේකත් ගත්ත හැකි එකට විශේෂ අපි ගත්ත හැකි not null කියන එක, default null කියන එක, primary key කියන එක, ඊපස්සේ foreign key කියන එක. අපිට මේ ඔක්කොම ගත්ත හැකි මේකේ මේ constraint හැටියට සීමා කරනවා. අපිට සංරෝධන. මොකද යම්ක සංරෝධන සීමා කරනවා. අපිට ඒක තමයි සාමාන්‍යයෙන් අපි මේ දන්න දේවල් නිසා අපිට එච්චර අමාරුවක් ඇති වෙන්නේ නැහැ. ඔලොකටම කරගන්න පුළුවන්. පැහැදිලි නේද? Okay, then we go for essay part of this. 2005 essay part එක අපිට එන්නේ ප්‍රශ්නාංක 5 ආයසරයක්. දිගටම එකම තැන තමයි ඉන්නේ ප්‍රශ්නාංක 5. ඊට දිග කතාවක් කියනවා. ආරවගන් දිග කතාවක් කියනවා. මට දාන්න ටක් ගාලා ඔයගොල්ලෝ මේක අඳුරගත්ත entities මොනවද කියලා. Put me what are the entities you have identified with this case. ඔයාලා අඳුරගත්ත entity ටික දාන්න.
තුන B කෑල්ලක් තියෙනවද? sorry. තුන C එකකුත් තියෙනවා. BC කෑල්ලක් තියෙනවනේ. C කෑල්ලක් තියෙනවා. හරි. sorry. C කෑල්ලක් තියෙනවා. අපි C එකත් බලලා යමු. හරි. මේකේ C ප්‍රශ්න නම් පොඩි ගැටලුවක් තියෙනවා මට. නේද? මට මේ ගැටලුවක් තියෙනවා. එනිසා මේක ඇත්තටම මේ ප්‍රශ්නය කොහේ හරි වරද්දගෙන මේකේ හරිද? කොහේ වරද්දගෙන මේකේ ඒකයි මගේ මොලේ මේ ප්‍රශ්නේ නැත්තේ හරිද? මේකේ මේ ගණනීයතාවය කියලා ඇත්තටම කියන්නේ සම්බන්ධතාව ගණන්නේ. දැන් මෙතන මේකේ අදහස ගණනීයතාවය මේකේ අදහස මොකද්ද? number of records කියන එක. මෙතන මේ ප්‍රශ්නේ මොකක් හරි කොහේ වැරදිලා මේකේ මොකක් හරි අවුලක් තියෙනවා. ඒ නිසා මේකේ ඇත්තටම කතා කරන්නේ මේ ගණනීයතාවය කියලා මේකේ මේ number of records එක. මේකේ records 3යි. ඉතින් මේකේ මේ ඩිග්‍රී කියලා කියන්නේ මම දන්නේ නැහැ මොකද්ද මේක අදහස් කරන්න කියලා ඒගොල්ලෝ. හරිද? මට ඇත්තටම තේරෙන්නේ නැහැ මොකද්ද අදහස් කරන්න කියලා. අපි සාමාන්‍ය විදිහට ඩිග්‍රී කියන්නේ රිලේෂන්ෂිප් ඩිග්‍රී තියෙන්නේ. නේද? ඒ නිසා මම දන්නේ නැහැ මොකද්ද ඒගොල්ලෝ මේකේ බලාපොරොත්තුව කියලා. හරි? ඊට වගුවේ තත්ත්වය කොහොමද කියලා මට තේරෙන්නේ නැහැ මොකද්ද මේගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ කියලා. හරි? ඉතින් මොකක් හරි ඒගොල්ලෝ බලාපොරොත්තුවක් ඇති මට ඒක උත්තරයක් දෙන්න අමාරුයි. මාර්කින් ස්කීම් එක ගත්තොත් මාර්කින් ස්කීම් එක 4යි කියලා තියෙන්නේ. ඒගොල්ලෝ 4 කියලා කියන්නේ number of මේ columns ගන්න. ඉතින් එහෙම කතාවක් මේකේ ඔය කොයි concept එක කොහොමද අපි කියන්නෙත් නැහැ අපි ඉගෙන ගන්නෙත් නැහැ. සමහන් කියනවා මට මේ උත්තර දෙන්න පුළුවන් කමක් නැහැ. මම දන්නේ නැහැ මොකද්ද බලාපොරොත්තුව කියලා. මේක නම් පොඩ්ඩක් හරි ගත්ත හැකි number of records කියලා. හැබැයි ඒකත් නෙමෙයි අදහස. ගණිතතාවය කියන්නේ අපි සම්බන්ධන මට්ටම මොකක්ද කියන එක. 1 to 1 ද 1 to 1 ද? That's a degree of relationship actually coordinates. හරි? සම්බන්ධතා ආකාරය සම්බන්ධතා ප්‍රමාණය. නිසා මේ ප්‍රශ්නේ මොකක් හරි වැරද්දක් තියෙනවා කොහේ හරි තැනක. ඒ නිසා මට ඒක මතකත් තියාගන්න නැති එකයි මම ඒකේ මට ප්‍රශ්නය තුල ගැටලුවක් තියෙන නිසා. හරිද? නිසා මේව ආය අහන්නේ නැහැ. ඊට පස්සේ අවුරුදු වැරද්ද හැදිලා තියෙනවා. ඒ නිසා ඒක අහන්නේ අපව. හරි? නිසා බය වෙන්න එපා ඒක. So we go for number 5. Same year, number 5. අපි ප්‍රශ්නයට යන්නේ එකේ අපිට ඕනේ මේක අඳුර ගන්න. ඕගොල්ලෝ මොනවද අඳුරගත්ත entities? භූතාර්ථය මොනවද? දාන බණ අඳුරගත්ත භූතාර්ථ ටික මේකට. ඔය සාර්ථ සෙට් එකක් දානවා. ඉතින් ගැටලුවක් මට පේන්නේ නැහැ. ඒ ටික හොඳයි. අනික් අය දරු කරලා තියෙනවා දාන පොඩ්ඩක් කියලා කරලානේ තියෙන්නේ. ඒ නිසා නේද ටයිප් කරන වෙලාව විතරයි ඕනේ. හිතන්න වෙලාවක් දැන් ඕනේ නැහනේ. ඔයගොල්ලන්ට හම්බෙච්ච ටික. අනිත් අයත් මට දාන්න මොනවද ඔන්න හම්බෙච්ච entity ටික කියලා. භූතාර්ථ ටික.
ඔව් ආදිත්‍ය ටිකක් අපිට දානවා. සුපුන් කිහිපයක් දානවා. ආදිත්‍ය තව අපිට හොයාගන්න දේවල් තියෙනවා මේකේ. තව අපිට එනවා හොයාගන්න පුළුවන් දේවල්. සුපුනුත් එහෙම අපිට තව එනවා. දේශක අපිට තව ගන්න පුළුවන්. තිසරුනේ we have much more. අපිට තව ඒවා ගන්න ඕනේ ඇත්තටම. ඔව් හෂිනි ගොඩක් අරන් තිනවා. ඒ ටික හොඳයි. Tisarune, so that you have mistakenly get that prescription and prescribe. Prescribe is a verb. Prescription, no. Yes, sir. Yes, sir. It's gone before I Okay. complete the task. Yeah, that's okay. මලිත ටිකක් දානවා හොඳයි. ඉස්සෝනේ දැන් ගොඩක් වෙලාට හරිනේ. දැන් ගොඩක් ඒවා තියෙන නිසා අපිට ගොඩක් දැන් ගන්න පුළුවන්. අනිත් අයත් අපිට දාමු. ටයිප් කරන අමාරු කටේ මට වොයිස් වලින් කියන්න කිසි ප්‍රශ්නයක් නැහැ. හරිද? ටයිප් කරන්නම අවශ්‍ය නැහැ. මට වොයිස් වලින් කිව්වොත් අනිත් අයට ඇහෙනව කමක් නැහැ උනාට. අපිට අදහසක් ගත්ත හැකිනේ. මොකද මම මේ අහන්නේ ඔයගොල්ලෝ මේකට මොනවද දැම්මේ? අපිට පොදුවේ සාකච්ඡා කරන්නේ මොකද්ද මේකේ තියෙන්නේ කියලා. ඇත්තටම මේ වගේ ෆිසිකල් පන්තිත් තමයි වඩා හොඳ. මේවා ෆිසිකල් තමයි මේවා සාකච්ඡා කරන වඩා හොඳ. අනික් අය කෝ අඳුරගන්න දේවල් නේද? So if you look at these things now, you can identify a lot of entities here. අපිට එතකොට මේකෙන් ගොඩක් අපිට එන්න අපි දෙකක් තමයි මේ DR කියන සොසුසල අපිට අඳුර ගන්න පුළුවන්. රෝගියා අපිට අඳුර පුළුවන්. බෙහෙත් අපිට ගම. මේ පළවෙනි වකට ගත්ත ගමන් ගත්ත හැකි. නේ? ඊට මේ බෙහෙත් තුණ්ඩුව. බෙහෙත් තුණ්ඩුව අපිට ගත්ත හැකි. නේද? අපි ඔහොම යද්දී අපිටනේ වෛද්‍යවරයා ඉන්නවා. නේද? මේ බිල ඖෂධ වේදියා පේනද අපිට මේ ටික ගොඩක් අපිට මේ පළවෙනි වාක්‍ය කියවද්දිම අපිට ගොඩාක් ඒවා හම්බ වෙනවා. DR කෙමිස්ට් කියන උස්සල හම්බ වෙනවා, රෝගියා හම්බ වෙනවා, බෙහෙත් හම්බ වෙනවා. බෙහෙත් තුණ්ඩුව හම්බ වෙනවා. ඖෂධ වේදියා අපිට හම්බ වෙනවා. මෙතනක් තියෙනවා. මෙතනක් තියෙන ඖෂධ වේදියා. වෛද්‍යවරයා හම්බ වෙනවා අපිට. නේද? බෙහෙත් තුණ්ඩුව හම්බ වෙනවා ආයසරයක් අපිට මේ බෙහෙත් තුණ්ඩුවනේ. බිල හම්බ වෙනවා අපිට. හරි. අපිට මේ ටික ඉතා පහසුවෙන් අඳුර ගන්න පුළුවන්කම තියෙනවා. අපිට පස්සේ දැන් තව තියෙනවද කියලා බලන්න අපිට. එච්චරයිනේ. ආමෙද මේ තව තියෙන ආරෝග්‍යශාලාව නම් ගන්න පුළුවන්. If you think that you can take the hospital as well, ඕන එකකට දාගන්න පුළුවන් මෙතන අවශ්‍ය නම්. නේද? ඔය කතාව. ඉතින් ඇත්තටම දැන් මේකේ මාකින් ස්කීම් එකේ මම දන්නේ නැහැ මොනවද තියෙන්නේ කියලා පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් කමක් නැහැ. හරි. ඒ නිසා මේ කතාවට නෙමෙයි ඇත්තටම මාකින් ස්කීම් එකේ ඩයග්‍රෑම් එක හදලා තිබුණේ. මේ කතාවට නෙමෙයි. හරිද? ඒ නිසා මාකින් ස්කීම් එක මොකද්ද ලොකු ගැටලුවක් මට තියෙනවා ඒකේ. ඒගොල්ලෝ මාකින් ස්කීම් බැලුවා නම්
ඕගොල්ලෝ කවදාවත් මේක ගැලපෙන කනින්න බෑ. හරි? අපි මේ කතාව නිකන් කියවගෙන ගියාම අපි නිකන් කියන අපිට මුලින්ම හම්බ වෙන්නේ මොකද්ද? මෙන්න මේගොල්ලෝ බෙහෙත් විකුණනවා. So what we can say that, okay, DR chemist is a one entity. DR chemist neda sell drugs. CR ne DR chemist අලෙවි කරයි බෙහෙත්. හරිද? ඕකනේ අපිට කියන්න ඕනේ අලෙවි කරයි බෙහෙත්. so ඊට පස්සේ ගන්න මේ බෙහෙත් තමයි මේ ඉතින් පස්සේ කතා වෙන්නේ. හරි? ඒ නිසා මේක ඇත්තටම confusing මේ කියන කතාව confusing. ඊපස්සේ වෛද්‍යවරයෙක් සම්බන්ධ කරගන්නවා. so වෛද්‍ය තමයි බෙහෙත් තුඬු ලියන්නේ. so මෙතනදී මේ ඖෂධ විකුණනවා කියන එක මේක ඖෂධද ගන්නෙ නැත්නම් රෝගියාද ගන්නෙ? අපිට පොඩි ගැටලුවක් තියෙනවා. ඔයගොල්ලෝ කොහොමද ගත්තේ? මට කියන්න බෑනේ ගත්ත කටි කොහොමද ගත්තේ කියලා. කොහොමද ඇන්දේ? ආදිත්‍ය සර් මම ඒක එන්ටිටි අඳුරගත්ත විතරයි මට මේ පොඩ්ඩක් ඒකේ තියෙන විදිය පැටලෙනවා. බාසුරු සමාත ගැන්දි නැහැ. ඒක කොහෙන්ද නැත්තේ? සාලිත ඔස්සලයි බෙහෙත් විගත්තුම. ඔස්සලයි බෙහෙතුයි. ඔව්. ඔස්සල විකුණයි බෙහෙත්. ඔව් එහෙම විකුණනවා බෙහෙත්. එතකොට කාටද විකුණන්නේ? අන්න ඒක තමයි ප්‍රශ්නේ මටත් උනේ. එතෙන්ද ගන්නකොට. මම ඒක මත අමතක කළා දැන්. ඒක අමතක කරගන්න. රයිට්. මලිති සර් මම ඒක ඇන්දේ නැහැ. ඒ මොකෝ අනේ යන්නේ නැත්තේ? ඔක්කොම ඇදලා තමයි ලකුණු දෙන්න බෑනේ. ඒ මුල් ටිකම දැක්ක ගමන් අදින්න මේ හිතුන්නේ. ඒකෙන් තේරුන්නේ. තේරුන්නේ නැහැ. සුපුන් නැන්දද? ඔව් සර්. කොහමද ඇන්දේ පුතේ? නිකන් ෆාමසි එකක් වගේ ඩ්‍රග්ස් විකුණනවා එතන දාලා නිකන් පේෂන්ට් කෙනෙක් වෙනම අර ඩොක්ටර් කෙනෙක්ගෙන් ප්‍රෙස්ක්‍රිප්ෂන් එකක් අරන් ඇවිල්ලා එතකොට මේ ඔක්කොම එකට සම්බන්ධ කරගත්තද? කියන්නේ ඩොක්ටර්යි ෆාමසි එකේ DR කෙමිස්ට් එකේ සම්බන්ධයක් නැහැ. ඔව්. ඩොක්ටර් පේෂන්ට් සම්බන්ධයි. ඔව්. පේෂන්ට් ප්‍රෙස්ක්‍රිප්ෂන් එක ඉෂුව කරනවා DR කෙමිස්ට් එකට. Right. Tisaruni, how did you do that? Tisaruni, how did you do that? කොහොමද යන්නේ? Drugs connected to the prescription, and then pharmacy is connected to the prescription. That's how it Pharmacist is. connected to the prescription. Okay. Then doctor? Yes, doctor also connected to the prescription. Then patient? Patient connected to the both pharmacist and prescription both. Both. Doctor no need. Yeah. Doctor? Doctor, I connected it only to the prescription. But here it says something like okay, ඒක හරි. කමක් නැහැ හැම ගත්තට. ප්‍රශ්නයක් නැහැ. හරි? right. දැන් අපිට තේරෙනවා මේක ටිකක් මේ කතාව පොඩ්ඩක් අවුල් සහගතයි. අපි මෙතනින් පටන් ගත්තොත් වැඩි අපිට කරගන්න බෑ. If I start with this one, you can't do that. මම දැන් මෙතන පටන් ගත්තා මේ අපි ඔක්කොම මොනේ කරන්නේ? අපි දැන් මෙතනින් පටන් ගත්තම අපිට ඉතුරු ටික කරගන්න බෑ. So if we start with this point, it is very much difficult to draw the diagram. මම මේක දැන් මේක අහුව එක යන මොකද වෙන්නේ කියලා. ඔය කැලල අමතක කරලා අපි ඉස්සරහට ගියොත් වැඩේ කරගන්න පුළුවන්. දැන් අපිට සමහර විට අපි මේ කේස් එක ඇනලයිස් කරද්දී අපිට මැදින් පටන් අරන් යන්න වෙන්නේ. සමහරට අගින් පටන් අරන් එන්න වෙන්නේ. You don't try to draw from the beginning. හැමතිස්සෙම මුලින්ම පටන් ගන්න උත්සාහ කරන්න එපා හැමතිස්සෙම. සමහර ඒවාදී පුළුවන් සමහර ඒවාදී බෑ. හැබැයි අපි අවසානට ඇඳන පස්සේ අපිට මේකේ අර ස්ටෝරිය කියව ගන්න පුළුවන් වෙයි. ඒ නිසා අපි පොඩ්ඩක් දැන් මේක දිහා හොඳට බැලුවොත් නේද? හොඳට බැලුවොත් අපි මේ කතාව දිහා හොඳට බලාගෙන ගියොත්
අපිට දැන් මෙතන ලොකු විස්තරයක් නෑ මේ කෑල්ල ලොකු විස්තරයක් නෑ අපිට සාමාන්‍ය ඉස්සෙල්ලා මෙන්න මේ කෑල්ල තුල හරි බලන්නකෝ දෙවනි වාක්‍යවම බෙහෙත් මෙදෙකම සර ඔකසේ ඖෂධ විපත් කරලා ඒකත් අපිට ලොකුවට තාම නෑ මෙතනට එනවා වෛද්‍යවේද නිදකස බෙහෙත් එකක් වුණා තුන්ඩුවක පවතී අන්න අපිට දැන් මොකද්ද මේ බෙහෙත් තුන්ඩුව කියන්නේ බෙහෙත් තුන්ඩුව එතන මට මුලින් මෙන්න මේක අපි මේ කියන්නේ ප්‍රෙස්ක්‍රිප්ෂන් එක බෙහෙත් ප්‍රෙස්ක්‍රිප්ෂන් එක හරි ඒතර ප්‍රෙස්ක්‍රිප්ෂන් පටන් ගත්තා නම් අපිට ගොඩාක් ඉස්සරහට යන්න පුළුවන් if we start the prescription බෙහෙත් තුන්ඩුව කියන එක අපි එතනින් පටන් ගත්තා නම් අපිට ගොඩාක් වෙලාට ඉස්සරහට යන්න පුළුවන් හරි අපි කියනවා මෙන්න මේ කතාව රෝගියෙක් සතුව පවතී බෙහෙත් තුන්ඩුව රෝගියා ඉදිරිපත් කරනවා මේක කාටද ඖෂධ වේදියාට වෛද්‍යවරයා තමයි දෙන්නේ මොකද්ද බෙහෙත් තුන්ඩුව අපි එතනින් පටන් ගත්තා නම් අපිට වැඩේ ගොඩක් ලේසියෙන් මේක කරගන්න පුළුවන් ඒතර මේකේ මූලික එක අපි කියන්නේ මේ ප්‍රෙස්ක්‍රිප්ෂන් එක දැන් මේකේ මූලික දේ වෙන්නේ බෙහෙත් තුන මේක මූලික මොකද බෙහෙත් තුනවත් එක තමයි අනිත් ඔක්කොම සම්බන්ධ වෙලා තියෙන්නේ අපිට පුළුවන් නම් බෙහෙත් තුන්ඩුව මුල් කරගෙන මේ ඩයග්‍රෑම් එක ඇඳ ගන්න අපිට වැඩේ කරගන්න පුළුවන් වෙයි නේද අපි ගොඩක් හරියට මෙතන අවුලුනේ මෙන්න මේ කතාව නිසානේ මේක මේ දාගන්න බැරි වුණේ අපි මේ බෙහෙත් විකුණන කතාවේ ඒක සම්පූර්ණයෙන්ම අමතක කළා දාන්න ඒක අමතක කරලා දාලා අපි අඳින්න පටන් ගත්තොත් අපිට වැඩේ කරගන්න පුළුවන්කම තියෙනවා හරි right මෙහෙම කරමු ඕගොල්ලෝ මේක try කරලා අඳින්න මම try කළා ඇඳලා තියන්න ඕගොල්ලෝ මොකද අපි දැන් ගොඩක් දෙනා දැනගන්න බැරි වෙච්ච තත්ත්වයක් තියෙනවනේ දෙව්මි ඇඳද දෙව්මි භාගයට ඇඳ right අභිෂේක් සහ දේශක ඔව් දැන් බලන්නකෝ හිතලා ඔයගොල්ලෝ දැන් මම උදව්වක් කරානේ ඔයගොල්ලන්ට නේද මොකද මේකේ මාකිස් ස්කීම් එකේ උත්තරේට මගේ කිසිම එක කතාවයක් නැහැ හරි මාකිස් උත්තරේ මම කිසිම එක කතාවයක් නැහැ මාකිස් ස්කීම් එකේ උත්තරේට මොකද ඒකෙන් මේ කතාව මුකුත් කියවෙන්නේ හරිද මොකද ප්‍රෙස්ක්‍රිප්ෂන් එක වැදගත් වෙන්නේ වෛද්‍යවරයාට රෝගියාට සහ ඖෂධ වේදියාට මේක හොස්පිටල් එකේ කතාවක් කියන හොස්පිටල් එකේනේ අවුල ඩයග්‍රෑම් එක බැලුවොත් නිකන් මාකිස් කරගෙන hospital has prescription කියලා තියෙනවා hospital has prescription මට තේරෙන්නේ නැහැ රෝහලේ තිබේ බෙහෙත් තුන්ඩු ඒක රෝහලට වැදගත් වෙන්නේ නැහනේ එහෙම නැද්ද ඉතින් මම එක කිව්වේ මම දන්නේ නැහැ මේක කොහෙන්ද ගත්තේ කියන එක එක්කෝ මේ ප්‍රශ්නෙක කෑල්ලක් අරගෙන ඉතුරු ටික අල කරගෙන වැඩි අවුලක් නිසා මම කොහොමද කිව්වේ මුලදී මම කිව්වා මාක්සින් බලන්න එපා කියලා මම වට කිව්වේ මම දන්නේ නැහැ කොහොම මේ උත්තරේ මාක් කරාද කියලා ගුරුවරු මොකද එහෙම කතා මේක කියවෙන්නෙත් නැහැ කොහෙදවත් කියවෙන්නෙත් නැහැ ඒ නිසා මේක මම දන්නේ නැහැ කොහෙන්ද මේක තියෙන්නේ කියලා හරිද ඒ නිසා ඒක නිසා මට ලොකු ගැටලුවක් තියෙනවා මේකේ මේ මොකක්ද තියෙන්නේ කියලා හරි මේ කතාව සම්පූර්ණ වෙන කතාවක් මේ අවසන් කොටසේ යන නාමසාලිපිනේ ඒකත් එක්ක මේ බෙහෙත් තුන්බේ කතාවක් සම්බන්ධ වෙන්නේ නැහැ හරි ඒ නිසා දැන් ඔයාලා පුළුවන් ඔයාලා පොඩ්ඩක් අඳින්න try කරලා බලන්න මේක මම දකින්නේ මාකින්ස් ගත එක අසාර්ථක දෙයක් හැබැයි ඔයාලා ගොඩක් දැනගන්න බැරි වුණානේ ඒ බැරි වුණේ මෙන්න මේ කතාව නිසානේ ගොඩක් වෙලාවට ඒක අමතක කරන්න ඒක අමතක අඳින්න පටන් ගන්න උඩ හොඳ එකක් අඳින්න පුළුවන් අඳින්න අපි ඊට පස්සේ අපි කතා කරමු මේක මොකද කරගන්න පුළුවන් කියලා රෝහල සාහිත්‍ය අහනවා මගේ රෝහල වෛද්‍යවරු සම්බන්ධ ගන්න ඕනේ ඇත්තම සම්බන්ධතාවය තියෙන්නේ රෝහලේ සිටි රෝගීන් නැත්නම් රෝහලට ඇතුළත් වේ රෝගීන් රෝහලේ සේවය කරයි වෛද්‍යවරු ඕකනේ කතාව so general context is doctors are working in the hospital patients are admitted to the hospital that's a normal story prescriptions are belong to the patients prescriptions are written by doctors prescriptions are provided to the pharmacy to get medicine ඕකනේ අපි සරල කතාව නේද රෝහලේ රෝගීන් සිටි රෝහලේ වෛද්‍යවරුන් සේවය කරයි වෛද්‍යවරු විසින් බෙහෙත් තුන්ඩු ලියයි ඒක රෝගියාට ලබා දෙයි රෝගියා මේක ඉදිරිපත් කළා ඖෂධ ශාලාවෙන්
බෙහෙත් ලබා ගන්න. ඕකනේ කතාව. ඔය කතාවනේ කියවෙන්න ඕනේ. ඉතින් මේක කියවෙනවනේ මේ කතාව. මේ කතාව කියවෙනවා. ඔය කතාව කියවෙනවනේ. නේද? මේ කියන්නේ මේ බෙහෙත් මිලදී ගන්න ඖෂධ දෙයට දෙන්න ඕනේ. ඒ කතාව කියවෙනවනේ මේකේ. කිසි ප්‍රශ්නයක් නැහැනේ. බෙහෙත් මිලදී ගන්න ඖෂධයක් දෙනවා. ඒක කිසි කතාවක් නැහැ. වෛද්‍යවරයා නිර්දේශ කරන ඒවා. බෙහෙත් තුණ්ඩුවේ තියෙනවා. ඒකත් කතාව හරිනේ. නේද? ඔය කතා ටික තියෙනවනේ. ඉතින් ඕක තමයි දැන් මේ බිල ඊට පස්සේ එන්නේ මේ බිල කතාව. බිලේ තියෙනවනේ. ඖෂධය සකස් කරයි බිල. නේද? මේ පේනවනේ. නේ? ඒ ලබා දේ රෝගියාට. රෝගියාට ලැබේ මොකද්ද? බිල. අන්න ඖෂධය ඉන්නවා බිල තියෙනවා. ඖෂධය සකස් කරයි බිල්පත ලබා දෙයි කාටද? රෝගියාට. તો රෝගියා ඉදිරිපත් කරයි මොකද්ද? බෙහෙත් තුණ්ඩුව. ඔය කතාවනේ තියෙන්නේ. වෛද්‍යවරයා සකස් කරයි බෙහෙත් තුණ්ඩුව. ඔය කතාව තැල්ලිය. දැන් මම කියනවා මම උදව් කරා වැඩි වගේ. නේද? ඔය කතාව ඇඳ ගන්න පුළුවන් වුණා. මේ ස්ටෝරිය කියවෙන්නේ ඇඳ ගන්න. ඊට පස්සේ මේ කාඩ් එකතු කරනවා 1 to 1 ද 1 to මැද එකතු කරගන්න. අපි මෙතනින් පටන් ගත්ත නිසා තමයි අපිට හිර වුණේ. මේක ඕනේ නැහැ. මේක ඕනෙම නැහැ. ඒක අයින් කරාම අපිට ගොඩාක් හොයා ගන්න පුළුවන්. වඩා පහසුවෙන් ඇඳ ගන්න පුළුවන්කම තියෙනවා. පුළුවන් ඉඳ ගන්න මට කියන ටක් ගාලා can you draw it? තිසුරණ සෑහෙන ඇඳලා තියෙනවා නේද? තිසුරණ සෑහෙන ඇඳලා තියෙනවා. මම දැන් සාර්ථක ඇති කියලා. අනික් අයට දැන් ඇඳ ගන්න පුළුවන් වෙයිද? මට අපිට අත උස්සලා කියන්න ඇඳ ගන්න පුළුවන් වෙච්ච කට්ටිය. පුළුවන් වෙයි කියලා හිතන විශ්වාස කරන කට්ටිය. අපි හෙට බලනවා හරි. හෙට බලන්න බෑනේ. හෙට උදේ පාන්දර නිසා බලන්න බෑනේ. අනිත් දවසේ බලනවා මේක. මතක තියාගන්න. 2015. අඳලා දෙනවා. රයිට්. ඇඳලා තියන්න ඕක. අපි බලමු මේක ඇත්තටම අවුල් සහගතයි. මාකින් ස්කීම් එක සම්පූර්ණයෙන් මට නම් අවුල් සහගතයි. ඒක මම දන්නේ නැහැ මොකද්ද දාලා තියෙන්නේ කියලා. But now you can draw. But this problem has some kind of ambiguities are there. යම් කිසි ආකාරයකනේ විෂමතාවයක් තියෙනවා. ඒ නිසා අපිට සමහරට හරියටම කරගන්න බැරි වෙන්න පුළුවන්. හැබැයි දැන් ඔයගොල්ලන් හදගන්න try කරන්න පුළුවන්. පැහැදිලිද? ප්‍රශ්න මොකද තියෙනවද ඔයගෙන අහන්න? හරි. සාධක කියන කතාව හරි රෝහලට සම්බන්ධ වෛද්‍යවරයා හරි අපි මොකද කතාව එන්නේ එමනේ. රෝහලේ සේවය කරයි වෛද්‍යවරු රෝහලේ සිටි රෝගීන් වෛද්‍යවරයා සකස් කරයි බෙහෙත් තුණ්ඩුව ලබා දී රෝගියාට රෝගියා ඉදිරිපත් කරයි ඖෂධයකට බෙහෙත් දෙයි බිල් හදයි ඔය කතාව තමයි තියෙන්නේ. ඕක තමයි අපිට මේ කතාව කියවෙන්නේ. At the end of the day you have to read that story. මේ කතාව කියවෙන්නේ. ඒත් අපිට මේක පේන්න ඕනේ මේ කතාව මේක තුල. ඊට පස්සේ ඒකට එකතු කරගන්න ඕනේ මේ එක බෙහෙත් තුණ්ඩුවක් බෙහෙත් ගොඩක් තියෙනවා. ඒ කතාව අපිට ඒවා one to many ඒවා දාගත්ත නැහැ නේ. Simply we can put that. හරි අපි යන් 2016ට මේක ඔයගොල්ලෝ කරාට පස්සේ බලමු මොකද වෙන්නේ කියලා. We go for 2016. ඒක හොඳයි ප්‍රශ්නයක්. එච්චර අමාරු නෑ. ඒක තියෙන essay part එකේ පස්වෙනි ප්‍රශ්නේ. මේක කරපු කට්ටිය ටක් ගාලා මට කියන්න මේකේ හම්බ වෙච්ච entities මොනවද කියලා. What are the entities you find in this question number 5 in 2016? entity එක දාන ටක් ගාලා. ඒක ලේසි අරට ඒක හොඳ ඒක යමක් කරන්න පුළුවන්. මොනවද ඔයගොල්ලෝ අඳුරගත්ත භූතාර්ථ entities?
Yeah, this student is putting something. සාධ ටිකක් දානවා අපිට. හෂිනි අපිට උත්තරයක් දානවා. සුපුන් අපිට උත්තරයක් දානවා. දේශක අපිට උත්තරයක් දානවා. අනිත් කට්ටිය අනික් අය ඉක්මනට දාන්න. දෙවෙනි උත්තරයක් දානවා. ඔව්. මම අපිට දැන් මේකේ නේද අපි ගොඩක් සාර්ථකයි. දැන් අරක ගිය පෞගේ අවුරුද්දක අපි දැක්කනේ හැමෝටම අවුල් කතාවත් ඒක ප්‍රශ්නය වුණේ මේක ඊට වඩා හොඳයි. මේකෙත් පොඩි පොඩි ප්‍රශ්න ටිකක් තියෙනවා. නමුත් මේකට වඩා හොඳයි. right. තව අනික් කට්ටිය මොකද හිතන්නේ? අපි සිම්පල් ටර්ම් එකේ අපි noun ටික මාක් කරන්නේ කරන්නේ නේද? මේක දිහා බැලුවොත් අපිට ගොඩක් ඒවා හම්බ වෙයි මේකේ. අපි පටන් අරන් කියවන ගියොත් education institute, timetable, lectures, practicals, practical classes actually, seminars. හරි? අපිට ඔය ටික ගත්ත හැකි මුලින්ම කතා කරගෙන යනකොට. හරිද? ඊස්සේ education institute එක තියෙනවා, timetable එක තියෙනවා, lectures කියන එක අපිට ගත්ත හැකි වෙනවා, practical වෙනම ගත්ත හැකි, seminar වෙනම ගත්ත හැකි. හරි? ඊට අපි ඔහොම කතා කරන් යද්දි මේක ටික මෙහෙම ආවා. මෙහෙම කරන් හදන a lecture is assigned to a lecturer. and lecturer හම්බ වෙනවා. practical classes are conducted by group of demonstrators. අපිට ඒ දෙකත් ගත්ත හැකි මොනවද? අපේ මේ entity වලට. අපි මේක දිහා බැලුවොත් නේද අපිට ගොඩක් ඒවා මේකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. අපි නිකන් කතාව දිහා බැලුවොත් බලන්නේ අධ්‍යාපනික ආයතනය. නේ? දේශන ප්‍රායෝගික පන්ති සම්මන්ත්‍රණ කාලසටහන. මේවා කරන් යන්නේ කවුද? දේශනයක් දේශකවරුන්ට පවර ඇති අතර ප්‍රායෝගික පන්ති ප්‍රදර්ශකවරු සමූහයක් විසින් පවත්වන ලබයි. ඔන්න අපිට ඒ ටික ඔක්කොම ගත්ත හැකි. ඉතින් අපිට සමහරක් අයට මේ ටික ඔක්කොම හම්බුණා. සමහරක් අයට ඔක්කොම හම්බුන්නේ නැහැ. බලන්න. අය මේක කියවගෙන ගියොත් ඉතා හොඳින් කියවගෙන ගියොත් ඔය ටික අපිට හම්බ වෙනවා. So this is the normal structure we do. වෙනවද? එතකොට අපි දැන් මේකේ වැදගත් එක තමයි අධ්‍යාපනික ආයතනය නේද? පවත්වන මොකද? කාලසටහන. පවත්වාගෙන යයි. ඒකනේ අපිට කතා කරන්න තියෙන්නේ. So education institute maintain a timetable. අවද මුල්ම කතාව. ඒක timetable එක පාවිච්චි කරන්නේ මොකටද? හසුරවන්නේ මොනවද? මෙන්න මේ තුන. timetable handles නැත්නම් timetable allow to handle මොනවා හරි එකක් දේශන ප්‍රායෝගික සහ සම්මන්ත්‍රණ. So making timetable එක so has 3 parts. ඒක තියෙනවා දේශන ප්‍රායෝගික පන්ති සහ සම්මන්ත්‍රණ. So අපිට ඒක තුලින් ආයතන වලට බෙදෙනවා.
ඉතින් අපිට මේ lecturers සහ ප්‍රදර්ශකවරු. lecturers මොකට සම්බන්ධ වෙන්නේ? lecturers are responsible for lectures. දේශකවරු දේශන වලට. හරිද? ඊට පස්සේ සම්මන්ත්‍රණත් යන්නේ කාටද? දේශකවරුන්ට. The lecturers are there. Lecturers conduct or responsible or whatever for lectures and the seminars. දේශකවරු වක් කියන්න ඕනේ නැත්තම් නේද? ඒකට පවරා තිනවා නේද? ඊට පස්සේ practicals. Practicals are for demonstrators. ප්‍රදර්ශකවරුන්ට. ඔය ටික අපිට අදින ඔච්චර අදින තියෙනවා. මේ අදින ලොකු දෙයක් නැහැ. ඊට පස්සේ මේවට අපි දැන් මේක ඇතුලේ ඇට්‍රිබියුට් බොහොම ටිකයි තියෙන්නේ. ඊට රිලේෂන්ෂිප් අපිට දාගන්න පුළුවන් 1 to 1 ද 1 to many ද කියලා අපිට ඒවා දාගන්න පුළුවන්. හරි මම හිතන්නේ ඕගලන්ට දැන් ගොඩක් දෙනෙක් මට දාපු අය ওই ටික තියෙනවා. හැබැයි සමහර අයගේ මේ ඔක්කොම අපි කියන මේ entities අඳුර කරන්නේ නැහැ. බලන්න අපි එක අමාරු දෙයක් නෙමෙයි. දැන් ඇත්තටම ගත්තාම අපිට සමහරට මේ තුනම ඒ කියන්නේ දේශන ප්‍රායෝගික සහ සම්මන්ත්‍රණ එකක් වශයෙන් ගන්න හිතෙනවා. Sometimes you think that we take the lectures, practicals and seminars into one object. එහෙම හිතෙනවා. හැබැයි එහෙම ගන්න එපා. පුළුවන් තරම පොඩි කරගන්න. අපි ගන්න ටේබල් නෙමෙයි හදන්නේ. So you make it small tables. ගොඩක් එතකොට වඩාත් සාර්ථකයි. අපිට හසුරවන්න ලේසියිනේ. වෙනම දාගත්තාම අර අපි කියන redundancy එක නැති වෙනවනේ. සමතෙත්ත නැති වෙනවනේ. ඒ නිසා අපි ඔය ටික දාගන්න. ඊට පස්සේ මේක අදිනවා ඩයග්‍රෑම් එක. පුළුවන් දැනගන්න දැන්. අපි දැන් මෙහෙම කිව්වොත් අපි හවුවොත් ටයිම් ටේබල් එක සහ ආයතනය. මොකද කියන්නේ? සම්බන්ධය කොහොමද? 1 to 1 ද 1 to many ද many to many ද? සම්බන්ධය කොහොමද වෙන්නේ? අපි දැන් පටන් ගන්න එතන ඉන්නේ. අධ්‍යාපන ආයතනය පවත්වාගෙන යයි නැත්නම් හසුරුවයි කාලසටහන. සම්බන්ධය 1 to 1 ද 1 to many ද many to many ද? ඔව් විදුෂි කියනවා 1 to 1 කියලා. අනෙක් අය මොකද හිතන්නේ? අනෙක් අය මොකද හිතන්නේ? ඔයක වඩා හොඳයි 1 to 1 කියන එකනේ. one institute has only one එක time table එකක්. නැත්නම් මොකද time table ගොඩක් තිබුත් අවුල් වෙනවනේ. එකට එකයි. එක ආයතන එක time table එකයි. ඒක අපිට එහෙම ගන්න පුළුවන්. Then we are talking about the timetable නේද? Assign lectures. කාලසටහන අවස්ථාව ලබා දෙයි. නැත්නම් ආදේශ කරයි මොනවද? දේශන. සම්බන්ධය 1 to 1 ද 1 to many ද? one to one ද 1 to many ද? ඉක්මනින් දාන්න බලන්න. කාලසටහන ආදේශ කරයි දේශන. time table assign lectures 1 to 1 ද 1 to many ද? සම්බන්ධ අනිවාර්යෙන් දැන් time table අනිවාර්යෙන් 1 වෙනවා. මොකද time table එකක් අපි එක පැත්ත ඒ නිසා අනිවාර්යෙන් time table 1 පැත්ත වෙන්න ඕන. දැන් මේ කතාව හැටියට. So one time table assign many lectures. One time table assign many seminars. One time table assign many practicals. So ඒ පැත්ත ඔක්කොම යන අනිවාර්යෙන් many පැත්තට. පේනවද? නිසා මේක අපිට දැන් අඳගන්න මම පුළුවන් කියලා. Then the attributes. දැන් මේකේ අපිට ඇත්තටම ගොඩාක් ලොකුවට උපලක්ෂණ පෙන්වන්නේ නැහැ මේක තුල. ගොඩාක් උපලක්ෂණ නැහැ. නේද? එකම දේ තියෙන්නේ මේ පැය දෙකේ කාල පරිච්ඡේද කියන කතාව විතරයි පැහැදිලිව පේන්න තියෙන්නේ. වෙන මොකුත් පේන්නේ නැහැ පැහැදිලිව. This is the only attribute we can see clearly in the case, in the scenario. ගියපු ඉස්සර වෙන මොකුත් ලොකුවට පේන්නේ නැහැ. අපිට ඕක තමයි පේන්නේ. අනිත් ඒවා අපිට පැහැදිලිව පේන්නේ නැහැ. අපි ඒවා හොයලා දාගන්නවා. හරි? ඒතර මේ 2 hour lectures එක අපිට වෙන මොකුත් අපිට මේකේ පැහැදිලිව පේන්නේ නැහැ. මේ 2 hour lectures. මට කියන්න
මේ 2 hour lecture කියන එක සම්බන්ධ වෙන්න ඕනේ කොතනටද මොන entity එකටද නැත්නම් මොන relationship එකටද සම්බන්ධ වෙන්න ඕනේ. මේ 2 hour lectures එක සමහර මොකට සමහර වඩා හොඳ මොන entity එකටද නැත්නම් මොන relationship එකටද කොහෙටද හොඳ මේක අපි assign කරන්න map කරන්න. මොකද්ද හිතෙන්නේ ඔයගොල්ලෝ කොතනද වඩා හොඳයි කියලා හිතෙන්නේ? මලිති ඔය සාධන අනුයුක්ත කරනවා කියන එකට දේශක දානවා ටයිම් ටේබල් කියලා නේ අනුයුක්ත කරන්නේ ඇත්තටම අපි කවද අනුයුක්ත කරන්නේ දේශකවරු හෝ එහෙම නැත්නම් අර ඩෙමොන්ස්ට්‍රේටර්ස්ලා. ඒක අනුයුක්ත කරනවායි කියන එකට අපිට ඔය පැය දෙක දාන්න බෑ. හරි මේ බලන්න දැන් මේ දේශන පයක පන්සා එකක්ව වැඩි අනුයුක්ත කොට ඇත. ඒක අපිට කම්බයින් කරන්න වෙන විදිහට. ඒක අපිට එතනට දාන්න බෑ අර පැය දෙක කියන කතාව. පැය දෙක ගොඩාක් සුසු කාටද මේක ටයිම් ටේබල් එකේ ෆික්ස් රේන්ජ් එකක් නෑනේ ෆික්ස් එකක් නේ යන්නේ. සෝ මේක වඩා ටයිම් ටේබල් එක තියෙන එක. ඒක එහෙම දාගන්න පුළුවන්. හරි. සෝ මොකද ඒක අපි දැන් මෙතනදී කියනවානේ සමහරට වැඩි ගාණක් දෙනවයි කියලා ලෙක්චර් එකකට. ඒ නිසා මේක වඩා හොඳයි පැය දෙක දාන්නේ කොටද? අයි මේ කතා කරන ටයිම් ටේබල් එකට. මොකද ඒක විතර මේක එකම එක පේන්න තියෙන ඇට්‍රිබියුට්. වෙන කිසිම ඇට්‍රිබියුට් එකක පේන්නේ නැහැ. But you can put some attributes to this. ඉස්සලා කිව්වේ අපි ඇට්‍රිබියුට් මොකද කරන්න කියලා. දැන් මේකේ එහෙම මුකුත් දෙලා නිසා මොකද කරන්නේ? අපි ඇට්‍රිබියුට් කිහිපයක් අපිට ඕන තරමට මේක ආදේශ කරනවා. අපිට ආදේශ කරන්න වෙනවා. නැත්තම් අපිට chart එක සම්පූර්ණ වෙන්නේ නැහැ නේ. ඒ නිසා අනිවාර්යෙන් අපි සුදුසු ඇට්‍රිබියුට් මේකට එකතු කරන්න ඕනේ. හරිද? ඒතර අපිට එහෙම එකතු කරොත් තමයි මේක වඩා ලස්සන වෙන්නේ. හැබැයි මම හිතන්නේ මේ සැරේ විභාගෙදී ඔය විභාගෙදී ඇට්‍රිබියුට් ලකුණු දුන්නේ නැහැ ගොඩක් ලොකුවට. ඔය මේක විතර තිබුණේ ඒ නිසා මේකට ලකුණු දුන්නා. අන්තිම ගැන සංසන්දනය ඒගොල්ලෝ හිතන්න ගියේ නැහැ. මොකද ඇට්‍රිබියුට් නැති නිසා. නිසා මේක සරලව දැක්කට මේක ඇතුලේ ගොඩක් අපිට දාන්න දේවල් තියෙනවා. දැන් ඔයගොල්ලෝ අඳුරගත්තා නම් මේකේ එන්ටිටි ටික අපිට වැඩේ ගොඩාක් ලෙසින් කරපුවම මොකද එන්ටිටි වල ලකුණු ගොඩක් ලැබුණා. ලකුණු 15න් 7ක් විතර එන්ටිටි වලට ඊපස්සේ තව ඉතුරු ටික ආවේ අර රිලේෂන්ෂිප් ටිකට. අපි දාන මේ කාඩිනැලිටි ටිකට. ඒක දාන ඔන්න ඒ නිසා ලකුණු ගන්න මේක හරි ලේසි. හැබැයි අපිට මේක හොඳට තේරලා තියෙන්න ඕනේ. ඉතාල පැහැදිලි අඳුර ගන්න. පුළුවන් තරමක් වැඩි එන්ටිටි ගණන් අඳුර ගන්න. එන්ටිටි එකක් දැන් වැඩිනොත් අමතක කරලා දාන්න තියෙන එක. අඩුවෙන් එන්ටිටි හඳුර ගන්න එක භයානකයි. So you try to identify all the different entities. පුළුවන් තරමක් විවිධාකාරයේ මේ භූතාර්ථ අඳුර ගන්න. Then try to identify as much as possible attributes. පුළුවන් තරමක් උපලක්ෂණ අඳුර ගන්න. ඒ ටික ලියන්න. තියෙනේම අනිවාර්යෙන් හොයලා ලියන්න. නැති ඒවා එකතු කරන්න අපි. අත්‍යවශ්‍ය එකතු කරන්න. ඊට හැමසෙම මේකේ නෑ කී එක මාක් කරන එක කී ෆීල්ඩ් එක මාක් කරන්න. ඒක වඩාත් හොඳයි. ඒතරවට පේනටක් ගාලා මේක කොහොමද කරගන්නේ කියලා. දැන් විභාගෙදී මේ පොන්චි කෑල්ලක්නේ කල්ලා ගන්නෙ. so මේ කෑල්ලේ අපි කියන ඔක්කොම දේවල් මේකේ නැහැ. හැබැයි ඕගොල්ලෝ කම්ප්ලීට් ඩයග්‍රෑම් අඳින්න. එතකොට අපේ ඩයග්‍රෑම් එක වඩා සාර්ථක වෙනවා. පැහැදිලිද ඒක? ප්‍රශ්න ගැටලු මොනවාවත් තියෙනවද? ප්‍රශ්න මොකුත් තිබේද? අහන්න. හොඳයි එහෙනම් අපි අදට උදේින් අවසන් කරමු. අපි ඊළඟ ටික ඊළඟ දවසේ සාකච්ඡා කරමු. ඊතුරු ප්‍රශ්න ටික